ගිය සතියේ අවසානයේ කරපු ටිකත් මතක් කරගෙන මම අද පාඩම පටන් ගන්නවා. ඒ තමයි ඔයාලට මතක නම් ගිය සතියේ අපි අවසානට කතා කරා හෙලික්සීය දුන්නක. හෙලික්සීය දුන්නකට යම් වස්තුවක් ගැට ගහලා සරල අනුවර්තී චලිතය යෙදෙනකොට මේක ඇත්තටම සරල අනුවර්තී චලිතයක්ද කියලා අධ්‍යයනය කරා. ඉතින් අපි කිව්වා හෙලික්සීය දුන්නක චලිතය අධ්‍යයනය කිරීම කියලා මේක. ඒකදී අපි කරේ මේ චලිතය අධ්‍යයනය කරන්න නම් අපිට ඇත්තටම කිව්වොත් අපි සරල අනුවර්තී චලිතය ගැන දන්නවා එක දෙයක්. මෙන්න මේ කියන කතාව. සරල අනුවර්තී චලිතය යනවනම් තරණයේ සමානුපාතිකව දැන් ගත්ත සමීකරණය අවසානයේ. ඔක තමයි සරල අනුවර්තී චලිතය පැහැදිලි කිරීමේ තියෙන්නේ. ඔන්න ගිහලා බලන්න බලයෙන් පැහැදිලි කරලා අවසානට ගිය තරණයෙන් පැහැදිලි කිරීමේදී මේක තියෙන්නේ. දැන් අපි ඔප්පු කළත් ඒක අරගත්තා. ඒ අනුව අපි කියනවා මේක තමයි සරල අනුවර්තී චලිතය පැහැදිලි කිරීම. හරිද? ඔයාලට පුළුවන් සරල අනුවර්තී චලිතයේ මුලට ගිහලා බලන්න මේක තමයි මේකේ අවසාන සමීකරණය අරන් තියෙන්නේ. එතකොට ඒ සමානුපාතිකය ඍණ x ඍණ අකුර එන්නේ දිශාව නිසා. ඒතර අපි මේකේ තරණය සඳහා ප්‍රකාශනයක් කරන් පෙන්නොත් මෙන්න මේකම වෙනවා කියලා මෙතන. එහෙනම් අපිට කියන්න පුළුවන් මෙයා සරල අනුවර්තී චලිතය දෙනවා කියලා. ඒ සඳහා අපි කරන්නේ අන්න අර විදියට මේක නිකන් තියලා ඒ කියන්නේ අපි දන්න පොඩ්ඩක්වත් ඇදිලා නැති වෙලා. ඒ විතතිය කියලා කියනවා. අපි x වලින් ගත්තොත් බිඳුවයි. යම්කිසි විස්තරයටම අදින්නේ නැහැ අපි. යම්කිසි දුරක් ඇදලා කියන්නේ චලිත වෙන අවස්ථාවක යම්කිසි දුරකින් ඉන්න අවස්ථාවක්. විශේෂ අවස්ථා ගන්න නැහැ. විස්තරයවත් කේන්ද්‍රවත් ගන්න නැහැ. ටිකක් දුරින් තියෙන මේ වගේ අවස්ථාවක් අරගෙන මේකට f සමාන m. අපි දන්නවා තරණයක් ඇති වෙන්න පුළුවන් නම් f සමාන m දාන්න පුළුවන්. මුලින්ම අපි දැනගන්න ඕන මොකද්ද මේ තරණය සඳහා වූ බලය කියලා. මේක අපි දන්නවා මේ දිශාවට තියෙනවා දුන්නක් මගින් යම්කිසි x විකතියක් ඇති වෙලාවදී. මේක කරලා තියෙනවා ඔයාලට මතක නම් පත්‍යස්ථ විභව ශක්තියේදී මම නැවත මතක් කරනවා. මේව ඇදලා තියෙන වෙලාවකදී මේ දුන්නේ f දුරක් ඇදලා තියෙනවා නම් මේ දුන්න x දුරක් ඇදලා තියෙනවා නම් මේ බලය f සමාන kx කියලා. දැන් අපිට තියෙන්නේ මේ ස්කන්ධය නම් මේ එල්ලලා තියෙන නැත්නම් මේ ගැට ගහලා තියෙන වස්තුවේ දුන්නේ ස්කන්ධයක් නැහැ කියලා අපි ඔප්පු කිරීම කරන්නේ. කේන්ද්‍රයේ දේශයට f සමානයි මේ දානවා. මේ ඔප්පු කිරීමේදී තාම වැදගත් මම ලිව්වේ නෑ දුන්නට ස්කන්ධයක් නැහැ කියන එක සලකලාමයි කරේ. ඒ වුණොත් ඔයාලා දන්නවා මේ දුන්නත් චලනය වෙනවා කියන්නේ යා ගැන කතා කරන්න වෙනවා. ඉතින් මෙතන දුන්නේ ස්කන්ධේ බිඳුවක් කියලා අපි හැදුවේ මම නෝට් එකට ඔක දුන්නේ නෑ. චුට්ටක් මතක තියාගන්න අපි දාන්න පුළුවන් වුණා. එතකොට දුන්නට ස්කන්ධය නැති අවස්ථාව. එතකොට වස්තුවට f සමානයි මේ දාද්දි තියෙන එකම බලය kx සමානයි m වාරයක් තරණය a. මේ අනුව වලට පේනවා මේක එනවා a සමානයි k බෙදීම m වාරයක් x කියලා. ඉතින් මේ x ගැන කතා කරොත් x කියන්නේ දුරක් නැත්නම් විස්ථාපනයක් විදිහට සැලකුවොත් කේන්ද්‍රයේ සිට යා හැමතිස්සෙම තියෙන්නේ. කේන්ද්‍රේ නම් යා හැමතිස්සෙම තියෙන්නේ ඉවතට. ඒතර මේ මොහොතේදී x ධනාගයක් f ඍණාගයක් දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වීම නිසා එනිසා මේ දිශාවේ විරුද්ධ වීම සලකලා අපි ඍණ ලකුණක් අරගන්න. දැන් ඔයාලට පේනවා මෙන්න මේ සම්බන්ධය මෙතන ඇහිලා තියෙන පැහැදිලිවම ඊට අමතර ඊට එහා ගිය සම්බන්ධයක් පවා මෙතන ඇහිලා තියෙනවා. ඒ තමයි සාමාන්‍ය එන්න දුන්නේ a සමාන ඍණ ඔමෙගා වර්ග x කියන එක. මේ ඔමෙගා වර්ගය කියන්නේ මේක ඇතුලේ තියෙන කතාවක්. ඒ කියන්නේ මේකට අදාළ වෘත්ත චලිතය. හරිද? මේකට අදාළව වෘත්ත චලිතයේ මේකට අදාළ වෘත්ත චලිතයේ කෝණික ප්‍රවේගය තමයි ඔමෙගා කියන්නේ. ඒක හොයන්න ක්‍රමයක් මෙතෙක් කියලා දුන්නේ වෘත්ත චලිතයේ ගාව ගන්නම ඕන වුණා. හැබැයි දැන් මෙන්න බලන්න මෙතෙන්දී ඔමෙගා වර්ගය තමයි මේ තියෙන්නේ. එහෙනම් දුන්නක මෙන්න මේ වගේ හෙලික්සීය දුන්නක ඔමෙගා වර්ගය කියන එක රඳා පවතින්නේ නැත්නම් ඔමෙගා වර්ගය සමාන වෙනවා a බෙදීම. ඒතර ඔමෙගා ගැන කතා කරොත් ඔයගොල්ලෝ දන්නවා මේ කෝණික ප්‍රවේගය මත
ආවර්ත කාලය පවා අපිට හොයාගන්න පුළුවන් මේ විදිහට. ඒතර යනු ආවර්ත කාලය සමානයි 25 බෙදීම ඔමෙගා කියලා එනවා. ඔයාලට වෙනවා එතන ඔමෙගා සමානයි වර්ගමූල k බෙදීමෙන්. ඉතින් කාට හරි දුන්නක සරල අනුවර්තී චලිතයේ දෙන්න දුන්නක් මෙහෙම ඇදලා අතෑරියොත් එයාගේ ආවර්ත කාලය ආයේ කවදාවත් වෙනස් වෙන්නේ නැහැ. කවුරු අතෑරියත් එයාගේ ආවර්ත කාලය නැත්තම් සම්පූර්ණ චලිතයක් සිද්ධ වෙලා එන්න ගතවන කාලය රඳා පවතින්නේ එයාගේ දුනු නියතය හා එයාගේ ඉල්ලලා තියෙන වස්තුවේ ස්කන්ධය මත විතරයි. හරිනේ. ඒ කියන්නේ ඔමෙගා වෙනස් වෙන්න බෑ ආවර්ත කාලය වෙනස් වෙන්න. ඉතින් ආවර්ත කාලය සඳහා ප්‍රකාශනයත් අපිට මෙතනින් ගන්න පුළුවන්. t සමානයි 25 බෙදීම k බෙදීම වෙනවා. එතකොට වැඩි කිරීම වෙලා m උඩට ගිහලා k යටට යනවා. වැඩි කිරීම k බෙදීම m බෙදීම k. ඉතින් මේක තවදුරටත් මේකිනුත් ඔප් වෙනවා. මේකෙන් උනත් ඔක් කියන්න පුළුවන්. ආවර්ත කාලය රඳා පවතින්නේ මේ දෙක මත විතරයි. එහෙනම් යම් කිසි දුන්නක යම් ස්කන්ධයක් කියලා මෙහෙම අතහැරියත් මෙහෙම ඇදලා අතහැරියත් එයා කම්පණය වෙනවා නැත්නම් දෝලණය වෙනකොට එයාගේ ආවර්ත කාලය එහෙම නැත්නම් සම්පූර්ණ දෝලනයක් ගිහිලා ගතවන කාලය මොන විදියට කොහොම කියන කොයි කෙනා අතහැරියත් මේ දෙක මත විතරමයි රඳා පවතින්නේ. දැන් එකම දුන්නක එකම ස්කන්ධය නම් එල්ලලා තින්නේ කවදාවත් කවුරු කොහොම අතහැරියත් ඒක වෙනස් වෙන්නේ නැහැ ආවර්ත කාලය. ඒ කියන්නේ කෙනෙක් වැඩියෙන් අතහැරියත් කෙනෙක් අඩුවෙන් අතහැරලා ඇදලා අතහැරියත් කියන්නේ විස්තරය මතවත් වෙනස් වෙන්නේ නැහැ කියන එක මතක තියාගන්න. වෙන කරන්න දෙයක් නැහැ සාමාන්‍යයෙන්. හැබැයි කවුරු හරි කෙනෙක් මෙතන එල්ලලා තියෙන ස්කන්ධය වෙනස් කරොත් වෙනස් වෙනවා. කවුරු හරි කෙනෙක් දුන්න වෙනස් කරොත් දුනු නියතය වෙනස් වීම හරහා වෙනස් වෙනවා. يعني දුන්න වෙනස් කරනවා නෙමෙයි වැදගත් වෙන්නේ දුනු නියතය වෙනස් වෙනවද කියලා බලන්න ඕන. ඔය දුන්න වෙනස් වුණා දුනු නියතය සමාන නම් ඒත් වෙනස් වෙන්නේ නැහැ ආවර්ත කාලය. හරිනේ. ඉතින් ඔන්න ඔය කියන කතාව. ඒ කියන්නේ මෙයාට අදාළව තරණයේ ප්‍රකාශනයක් අරන් පෙන්නනවා මෙයා සරල අනුවර්තී චලිතයක් කියලා. ඒ අණුව එනම් සරල අනුවර්තී චලිතයක් නම් මේක ඔමෙගා වර්ගයේ නිරූපණය කරන්නේ මොකකින්ද කියලා පෙන්නනවා. ඒ අණුව ආවර්ත කාලය සඳහා ප්‍රකාශනයක් ගන්නවා. මේ ඇවිල්ලා අර කියපු සරල අනුවර්තී චලිතය මේක තුල තියනවාද කියලා ඔප්පු කරලා ගන්න එක. ඒතර මේ වගේ චලිත දෙකක් සිලබස් එකේදී අධ්‍යයනය කරනවා. එකක් හෙලෙක්සි දුන්න අනිතක සරල අවලම්බය. අපි නිතරම උදාහරණයක් ගන්න දෙක. අද පාඩම් පටන් ගන්න එතන ඉඳන්. ඒ තමයි සරල අවලම්බයේ චලිතය අධ්‍යයනය කිරීම කියන කොටස. ලියන මාතෘකාව සරල අවලම්බයක චලිතය අධ්‍යයනය කිරීම. සරල අවලම්බයක චලිතය අධ්‍යයනය කිරීම. හරි මාතෘකාව ලියාගත සරල අනුවර්තී චලිතයක සරල අවලම්බයක චලිතය අධ්‍යයනය කිරීම. රයිට් මේක ටිකක් කලින් කතා කරපු අවස්ථාවට වඩා මේක යම් ප්‍රමාණයකට සංකීර්ණයි. ඒ නිසා චුට්ටක් අහගෙන ඉන්න වෙනවා ටිකක් අරගෙන මේක තේරුම් ගන්න ටිකක් ඔයාලට මහන්සි වෙන්න වෙනවා. ඒ නිසා හොඳට අහගෙන ඉන්න. අපි හිතුව මෙතන කෝණය θ කියලා. එතකොට මේක අතරියට පස්සේ සාමාන්‍යයෙන් යන්නේ රේඛීය චලිතයක් නෙමෙයි. ඔයාලා දන්නවා මේක වෘත්තාකාර චලිතයක් තමයි යන්නේ. සිරස් වෘත්තාකාර චලිතයක ඔක යන්නේ. ඔන්න වගේ චලිතයක. අපි තවදුරටත් කිව්වොත් මේ තියෙන්නේ කේන්ද්‍රය එතකොට. මේක ඇත්තටම යන්නේ එතකොට මේ ස්පර්ශයේ දිශාවට. මේක අතරින මොහොතේදී යන්නේ ස්පර්ශයේ දිශාවට. ඇයි මේ මට චලිත වෙන දිශාව වැදගත්? අපි දන්නවා අපි සාමාන්‍යයෙන් වස්තුව චලිත වෙන්නේ යම් මොහොතක චලිත වෙන්නේ තරණීය දිශාවට. එතකොට තරණයත් එක්ක මේක වෙනස් වෙනවා. එතකොට මේ දිශාවට මේක චලිත වෙනවා. එතකොට අපි චලිත වෙන දිශාවට තමයි තව හේතුත් ඇතුව අපි මේක කරන්න යන්නේ. එතකොට ඔප්පු කිරීම කරන්න යන්නේ. එතකොට මේක මම පටන් ගද්දිම කියනවා ඊටාම කුඩා කෝණ වලට කරන්නේ. ඒකට හේතුව ඔයගොල්ලෝ පස්සේ කියන්නම්. ඊටාම කුඩා කෝණ වලට තමයි මේක කරන්නේ. මේ ඔප්පු කිරීමේ වැරද්දක් තියෙනවා විශාල කෝණ වලට කරොත්. මම දැන් වැඩේ පටන් ගන්නවා. මේ දිශාවට F සමානයෙන් මේ දාන්න යන්නේ.
එතකොට මේ තන්තුව තමයි මේ ඔයාලා පේනවා මේක තමයි තන්තුව. ඒකේ දිග මම L කියලා අර ගන්නවා. එතකොට ඔයාලට පේනවා මේ කේන්ද්‍රයේ සිට මෙහෙට ආපු දුර මෙන්න මේ දුර මම ගන්නම් x කියලා. මෙන්න මේ දුර මම ගන්නවා x කියලා. කේන්ද්‍රයේ සිට මෙහෙට ආපු. ඇත්තටම කේන්ද්‍රයේ ඉඳන් ආපු දුර මෙන්න මේක. දැන් ඔයාලට තේරෙනවද? ඇත්තටම කේන්ද්‍රයේ තියෙන මෙතනනේ. ඒතර මෙතන ඉඳන් ආපු දුර තමයි මේ කේන්ද්‍රයේ සිට දුර කියලා ගත්තොත් මේක එන්නේ. හැබැයි මම ගත්තේ මේ රේඛාවේ ඉඳන් තියෙන දුර. ඒ කියන්නේ කේන්ද්‍රය හරහා යන සිරස් රේඛාවේ ඉඳන් තියෙන දුර. හැබැයි ඊටාම කුඩා වලට ওই දෙක වෙනසක් නැහැ. අන්න ඒකයි කුඩා කෝණ වලට විතරයි මේක වළංගු වෙන්නේ කියලා කිව්වේ. ඒතර මේක විවිධ විදියට ඔප්පු කරනවා. කුඩා කෝණ වලට විතරයි කොයි වෙලාවෙ ඔප්පු කරත් කොයි විදියට ඔප්පු කරත් එන්නේ. සමහරව මේ පැත්තටම තරණේ අරන් ඔප්පු කරනවා. එතනදිත් ඒක තමයි වෙන්නේ. එතකොට මේකේ මේ දිශාවට මම බල ටික කඩා ගන්න යන්නේ. ඉතින් මේකේ බල ටික ලකුණු කර ගන්න වෙනවා නම් අපිට පල්ලෙහාට mg තියෙනවා. ඒ වගේම මෙතන මම ආතතිය ලකුණු කරලා තියෙන්නේ දැන්ටම. අපිට වෙනවා ආතතිය කවදාවත් මේ දිශාවට කැඩෙන්නේ නැහැ. අන්න ඒක තමයි මේ දිශාවට ගන්න තව හේතුවක්. මේ දිශාවට ගන්න තව හේතුව තමයි ආතතිය මග අර ගන්න එක. ඒතර mg ගේ සංරචකයක් කැඩෙනවා මෙන්න මේ කෝණේ θ. මේ පේනවනේ සිරසත් එක්ක මේක සිරසනේ. සිරසත් එක්ක ආදන කෝණේ මේක θ. යනු මේකට කැඩෙනවා mg sin θ කියලා. ඒ අනුව අපිට ගන්න පුළුවන් මේ දිශාවට f සමානයෙන් මේ දාන්න යන්නේ මේ පැත්තෙන් එනවා mg sin θ සමානයි අර පැත්තෙන් එනවා m. ඒ කියන්නේ මේකේ තරණය. තරණය කියන්නේ මේ ස්පර්ශයේ දිශාවට තරණය. කෙනෙකුට කේන්ද්‍ර දිශාවට කියලා ගන්න පුළුවන්. මොකද ඊටාම කුඩා කෝණ වලට ගන්න ඔයාලට පේනවා මේක θ නම් මේක අනුවරින θ මේක θ වෙනවා. ඉතින් මෙතෙන්දි ගත්තත් ඒ cos θ sin θ වලින් එන්නේ. ඒ අනුව මේ කෝණේ කුඩා වීම අනුව තමයි අපි කතා කරන්නේ. ඉතින් අපේ ඔප්පු කිරීම කරේ චලිත දිශාවට අපි කරගෙන යන්නේ. ඒ නිසා මේ එකක් තේරුම් ගත්තා නම් ඇති ස්පර්ශයේ දිශාවට නැත්නම් චලිත දිශාවට තමයි මේ දාගෙන යන්නේ. එතකොට ඒ දිශාවට ආතතිය එන්නේ නැහැ. ඒක අපිට වාසියක්. mg ගේ සංරචකයක් විතරයි එන්නේ. mg sin θ හරියට කෝණ කල්ලා ගන්න හරි ලේසි මේක. කෝණ හරියට කඩා ගත්තා නම්. එතකොට m කැපිලා ගිහිල්ලා මෙතන තර විදියේම ප්‍රකාශනයක් එනවා. a සමානයි g sin θ කියලා. හැබැයි ඔයාලා මතක තියාගන්න sin θ කියන කෝණයක් අපිට එන්න ඕන මොකද්ද? a සමානුපාතිකයි ඍණ x. a සමානුපාතිකයි ඍණ x කියන එක. එහෙම නැත්නම් a සමානයි ඍණ ඔමෙගා වර්ගයේ x ආකාරයේ එකක්. ආකාරයේ එකක් හා ඔමෙගා වර්ගය කියන්නේ නියතයක් නැත්නම් කෝණික ප්‍රවේගය. දැන් අපි මේකේ ඉතුරු ටික ආදේශ කරන්න යන්නේ. g sin θ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයේ x බෙදීම l. එතෙන්දි වැරද්දක් වෙන්නේ නැත්තේ අපි කලින්ම වැරද්දක් කරලා තියෙන්නේ මේ x කියන එක ලකුණු කරද්දී. ඒ නිසායි මේක කුඩා කෝණ වලට කරන්න ඕන. දැන් ඉතින් කිසි ගැටලුවක් නැහැ. දැන් අපි අර විදිහට අර ගන්නවා a සමානයි g බෙදීම l වාරයක් x කියලා. හරියට කිව්වොත් මෙන්න මේ වගේ. මේකෙදි ඍණ ලකුණ ගන්න අර සුපුරුදු ක්‍රමයට අපි. මොකද ක්‍රමය? දිශාව සලකමින්. දිශාව සලකමින් අපිට ලියන්න පුළුවන් a සමානයි ඍණ g බෙදීම l වාරයක් x කියලා. දැන් අපිට කියන්න පුළුවන් මේක හරියට ගත්තොත් a සමාන ඍණ ඔමෙගා වර්ගයේ x ආකාරයම. ඒ ආකාරයම වේ. එහෙනම් අපිට තේරෙනවා මේ ආකාරය කියන්නේ මේකේ තරණය වෙනස් වෙන්නේ මෙන්න මේ විදිහට. කොහොමද? ස්ථාවරයට අනුලෝම සමානුපාතිකයි. හැබැයි දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි. ඒ කියන්නේ සරල අනුවර්තී චලිතයේ පැහැදිලි කිරීමම තමයි. ඒ කියන්නේ සරල අනුවර්තී චලිතයක්. අපි දන්නවා සරල අනුවර්තී චලිතයක් නම් වෙන්න ඕන මෙන්න මේක. ඒක වෙන ඕනම චලිතයක් අපි කියන්නේ සරල අනුවර්තී චලිතයක්. අපි කල්නොන් නිකන් ඉවෙන් වගේ දන්නවා සරල අවලම්බයේ සරල අනුවර්තී චලිතයක් කියලා. මෙහෙම යන එක වෘත්තාකාර චලිතය නෙමෙයි. මෙහෙම යන එක සරල අවලම්බය.
ඒක අපි ඔප්පු කරලා එනවා සරල අනුවර්තී චලිතයක් කියලා. ඒ ඔප්පු කිරීමේ තියෙන ඊළඟ වැදගත් දේ තමයි මෙන්න මේ ඔමෙගා වර්ගය නැත්තම් ආවර්ත කාලය රඳා පවතින්නේ මොන සාධක මතද කියලා එනවා. ඔයාලට පේනවා මේක ඇදලා අතහැරියට පස්සේ ඔමෙගා වර්ගය කියන්නේ ඔයාලට සමීකරණය මතකයිනේ. ඔමෙගා සමානයි 25 බෙදීම t. ඒ කියන්නේ ආවර්ත කාලය 25 කියන්නේ ඒත යන්නේ ආවර්ත කාලය ඔමෙගා මත රඳා පවතින. එතකොට නම් ආවර්ත කාලය කියන්නේ මෙහෙම ඇදලා අතහැරියොත් ගිහිල්ලා එන්න ගත වෙන කාලය. සම්පූර්ණ වටයක් ගිහිල්ලා වටයක් නෙමෙයි සම්පූර්ණ ආවර්තයක් ගිහිල්ලා එන්න ගත වෙන කාලය. මේ කාලය රඳා පවතින්නේ ගුරුත්ව ත්වරණය. L කියන්නේ තන්තුවේ දිග මත. ඔන්න ඔය කියන සාධක දෙක මත විතරමයි මේකේ ආවර්ත කාලය රඳා පවතින්නේ. ඒ කියන්නේ චුට්ටක් ඇදලා අතහැරියා. ඊට වැඩි පොඩ්ඩක් වැඩියෙන් ඇදලා අතහැරියා. ඒ කියන්නේ විස්තරයෙන් ඔය වෙනස් කරන්නේ. ඒ වෙනස් කරා කියලා මේ දෙක වෙනස් වෙන්නේ නැත්තම්. ඒ කියන්නේ අඩු ගන්න මේ එල්ලලා තියෙන අපි මේකට කියනවා අවලම්බ සරල අවලම්බ වට්ට කියලා. එතකොට එහෙම නැත්නම් අපි කියමු එල්ලලා තියෙන ස්කන්ධය කියලා. මේක වෙනස් කරත් කලින් එකේ නම් ඒ ස්කන්ධය මත රඳා පැවතුණා. මේක අඩු ගන්න මේ ස්කන්ධය වෙනස් කරත් ආවර්ත කාලය වෙනස් වෙන්නේ නැහැ. අපි මේ ටික ලියාගෙන ආවර්ත කාලය සඳහා ප්‍රකාශනයක් අරගමු. රයිට් එහෙනම් ලියන්න. මේදී අවලම්බය සරල අවලම්බය යම් θ කෝණයකින් විස්ථාපනය කර ඒ අවස්ථාවට අදාළව චලිත දිශාවට f සමානයෙන් මේ යොදමු. චලිත දිශාවට f සමානයෙන් මේ යොදමු. රූප සරාණ පැහැදිලිව ඇඳලා මේක අරගෙන යන්න. ඒ අතර මොනවා හරි ගැටලු තියෙන කට්ටිය ඉන්නවනම් කතා කරන්න. හරි. ඊට පස්සේ අපිට පුළුවන් දැන් අපි සමීකරණය අරන් තියන්නේ අර කලින් විදියට සමහර විට පුළුවන් කට්ටිය ඊටු ටිකක් ගන්න නැති. ඒ තමයි දැන් ඇහිලා තියෙනවා A සමානයි ඍණ G බෙදීම L වාරයක් x කියලා ආවේ. හරිනේ. එතකොට මේක හරියට කිව්වොත් A සමානයි ඍණ ඔමෙගා වර්ගයේ x ආකාරයේ නෙමනේ. ඒතර එනම් අපිට කියන්න පුළුවන් සරල අවලම්බයක ආවර්ත ඔමෙගා වර්ගය තමයි මේ G බෙදීම L මගින් එන්නේ. G බෙදීම L මගින් එන්නේ මේකේ කෝණික ප්‍රවේගයේ වර්ගය. ඒ අනුව අපිට පුළුවන් කෝණික ප්‍රවේගය සඳහා අර සුපුරුදු විදියට G බෙදීම L කියලා අරගන්න. ඉතින් අපි සාමාන්‍යයෙන් කෝණික ප්‍රවේගයට ප්‍රකාශනයක් ගන්න යන්නේ ඒක අර සරල අනුවර්තී චලිතයට අදාළ කෙනෙක් නෙමෙයි. ඒක ඇතුළේ ඉන්න කෙනෙක් ගැන කියන කතාවක්. එහෙම නැත්නම් ඒක අර නිරූපණය කරන වෘත්ත චලිතය. සරල අනුවර්තී චලිතයට තියෙනනේ ආවර්ත කාලයක්. ඒක සඳහා ප්‍රකාශනයක් මේකෙන් ගන්න පුළුවන්. එහෙනම් T සමානයි 2π L බෙදීම 2π බෙදීම ඔමෙගාට අනුව T සමානයි 2π යට G බෙදීම L වර්ගමූල ඇතුළේ. ඒ අනුව ආවර්ත කාලය T සමානයි 2π L බෙදීම G කියලා ගන්න පුළුවන්. ඉතින් මේකෙත් මම අර කියන විශේෂ කාරණේ දාලා තියන්නම්. ඒ කියන්නේ ඔයාලට වෙන ආවර්ත කාලය නැත්නම් සම්පූර්ණ දෝලනයකට ගත වන කාලය. සංඛ්‍යාතයත් ඉතින් මේකමයි. මම ඕන මේකේ සංඛ්‍යාතය තරම් තියන්න. සංඛ්‍යාත කියන්නේ මේක පරස්පරය. ඒක යට ඩීනේ. ඒ කියන්නේ සංඛ්‍යාතය සමානයි.
එකයට 25 G බෙදීමේ කවදාරි දවසක ගානක් ආවට පස්සේ සංඛ්‍යාතය හොයන්න කියලා ආවොත් ආවර්ත කාලය කෝණික ප්‍රවේගය හොයන්න ආවොත් එහෙම අපි දන්නේ මේක විතරයි අපි එතනින් එහාට දන්නේ නැහැ කියලා නිකන් ඉන්න එපා. ඔමෙගා ගෙම්ම තමයි මේක ගත්තේ. මේක ගත්තේ. එන්නේ මේ තුنين කොයි එකක් දනන් හිටියත් අනිත් ඕනම එකක් ගන්න පුළුවන් කියලා මතක තියාගන්න. හරි. එහෙනම් ඔයාලා මෙතන එනකන් ආරන්න තියුනේ. ඊට පස්සේ මේ ටික අරගෙන එන්න මෙහෙම. මෙන්න මේ කියන කාරණා ටික අරගෙන ආවර්ත කාලය හා සංඛ්‍යාත කියන දෙකම අරගෙන තියාගන්න කවන්න. මේක යටින් මෙහෙම ලියන්න. සරල අවලම්බයක ආවර්ත කාලය. සරල අවලම්බයක ආවර්ත කාලය. සරල අවලම්බයක ආවර්ත කාලය. එහි තන්තුවේ දිග හා ගුරුත්වය තරණය මත පමණක් රඳා පවතී. ගුරුත්ව තරණය මත පමණක් රඳා පවතී. මෙන්න මේක ඕකේ විශේෂ කාරණා ලියන් තියෙනවා ඔයාලට. දැන් ඔයගොල්ලොන්ට මතක නම් මේකේ mg කියලා ගත්තේ බරනේ. හැබැයි මේක අපි හිතමු යම්කිසි තරණකින් ඉහළ පහළ යනකොට බර අපි හිතමු ඒ තරණකින් ඉහළට යනවා නම් අපි දන්නවා මේකේ බර m g ධන ඒ විදිහට වෙනස් වෙනවා. ඒ තරණකින් ඉහළට යනවා නම් ඔයාලට මතකයි බර වැඩි වෙනවා. ඒ තරණකින් පහළට යනවා නම් g ඍණය වෙනවා. ඒ තරණකින් පහළට යනවා නම් බර m g ඍණය ඒ විදිහට වෙනස් වෙනවා. ඉතින් ඕකෙදිම අපි කිව්වා ඊට කලින් ඔයාලට මතක නම් ගුරුත්ව තරණය යටතේ නම් පහළට යද්දී g ඍණ g බිඳුවක් වෙනවා. කියන්නේ බර රහිත භාවයක්. ගුරුත්ව තරණය පහළට යන වස්තුවකට බර රහිත භාවයක් එනවා කියලා කියනවා. ඒ නිසා මෙන්න මේක පොඩ්ඩක් ඔය විභාගවලදී පැටලෙනවා ළමයිට. මෙතන g කියලා කිව්වට ඇත්ත කතාව සිලබස් එක තිලොම g කියලා ගන්න හින්දා අපි ගන්නෙ g නෙවෙයි g ධන a කියන එක එන්න ඕන. ඒ නිසා මම ඒක පොඩ්ඩක් හදලා තියන්න මෙතන. ලියන්නේ මෙහෙම. මෙහි mg මගින් එන g අගය ගුරුත්ව තරණයට g අගය තරණයක් යටතේ ඉහළ පහළ යන විටදී තරණයක් යටතේ ඉහළ පහළ යන විටදී g ධන a හෝ g ඍණ a ලෙස වෙනස් වේ. g ධන a හෝ g ඍණ a ලෙස වෙනස් වේ. මේ රූප සටහන් දෙකත් පොඩ්ඩක් යටින් දාලා තියන්න. මේ රූප සටහන් දෙකක් දාලා තියන්න. තරණකින් ඉහළට යනවා g ධන a, තරණකින් පහළට යනවා නම් g ඍණ a. හරි g කියන අකුර දැන් ගුරුත්ව තරණය මත රඳා පවතී කියලා කිව්වට ඒ කියන්නේ චලනය වෙන්නේ නැත්තම් පද්ධතිය. ඒ කියන්නේ මේ උත්තෝලකේ නැත්තම් මේ සරල අවලම්බයේ එල්ලලා තියෙන පද්ධතිය තරණයකට ලක් වෙන්නේ නැත්තම් හරි ඔය කතාව. හැබැයි සරල අවලම්බයේ තියෙන පද්ධතිය යම් තරණයකට ලක් වුණොත් සරල අවලම්බයේ තියෙන පද්ධතිය යම් තරණයකට ලක් වුණොත් ඒ කියන්නේ උත්තෝලකයක් වගේ එකක් ඇතුලේ මේක තියුණොත් එතෙන්දී එන්නේ p සමානයි 2 මේක උත්තෝලකයක් නම් ඒ කියන්නේ ලිෆ්ට් එකක් කියලා කියන්නේ අපි 2 L බෙදීම g ධන a විදියට එන්නේ.
මේක ඉහළට ඒතරණ කියනවා. ඉතින් මේකත් චුට්ටක් ඔළුවේ තියාගන්න ඔයාලා. ඒ නිසා මේකත් චුට්ටක් දාන්න ලියන්න මෙහෙම. එම නිසා උදාහරණයක් ඉදිරියට දාන්න. එම නිසා ඒතරණයකින් ඉහළට යන උත්තෝලකයක ආවර්ත කාලය පහත පරිදි වෙනස් වේ. රූප සටහනත් එක්කම දාලා තියාගන්න. හරි. ඊනතරු දාලා යන්න. මේ ආවර්ත කාලය කියන්නේ විස්තරය මත වෙනස් වෙන්නේ නැහැ කියන එක විශේෂ කරලාම කියනවා. මොකද මේක වෙනස් කරන්න පුළුවන් විස්තරය විතරයි. ඒතර කෙනෙකුට සරල අවලම්බයක ඔය L හා G ට අමතරව වෙනස් කරනවා නම් වෙනස් කරන්න තියෙන්නේ යාගේ විස්තරය. කියන්නේ මේ පස්සට අදින ප්‍රමාණය. ඒ අනුව විස්තරය වෙනස් කරා කියලා මේකේ ආවර්ත කාලය වෙනස් වෙන්නේ නැහැ කියන එක ලියා ගන්න. ලියන්න මෙහෙම. තරෝ දාලා සරල අවලම්බයේ විස්තරය වෙනස් කිරීම මත ආවර්ත කාලය වෙනස් නොවේ. සරල අවලම්බයේ විස්තරය වෙනස් කිරීම මත ආවර්ත කාලය වෙනස් නොවේ. ඒ කියන්නේ ගොඩාක් ඇදලා ඇතරියත් පොඩ්ඩක් ඇදලා ඇතරියත් ගතවන කාලය සමානයි. මම කිව්වා ගිය සතියේ මේක පොඩ්ඩක් ගෙදරදී ඕනනම් කරලා බලන්න කියලා ගලකටයක් කළා. හරි අපේ කාලේ බලන්නකෝ ඇන්ඩ්‍රොයිඩ් එකක් එනවා. එතකොට ඔන්න ඔය කියන කොටස සරල අවලම්බය කියන කොටස ඔය ටික ඉවරයි. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ මේකෙදි නිදහස් දෝලන. ඒ කියන්නේ දැන්ට අපි සරල අනුවර්තී චලිතයට අදාළ අතරම මූලික ඒවා සියල්ල කතා කරලා ඉවරයි. දැන් අපි කතා කරනවා මේකේ ඇතුළේ තියෙන තව පොඩ්ඩක් ඔයාලට කතා කරන්න ඕන ටික. ඒ කතා කරනකොට තේරෙයි මේ මොකද්ද අපි කියන්නේ කියලා. මෙන්න මෙහෙම දෙයක් ගැන. නිදහස් දෝලන, පරිමන්දිත දෝලන කියලා දේවල් ගැන. ඒ කියන්නේ අපි මෙච්චර කල් කතා කරපු සරල අවලම්බයක් කියලා ගන්නකො මෙච්චර කල් කතා කරේ. සරල අවලම්බය නම් මෙහෙම අපි කතා කරපු සීමාවෙදී ඔයාලා දකින්නේ නැති විස්තරය වෙනස් වුනේම නැහැ. විස්තරේ පස්තරේ මම ඇදලා පෙන්නන්නම්. කාලයත් එක්ක හෝ කෝණයත් එක්ක විස්ථාපනය යනදොත් ඒක හැමදාටම එකම ප්‍රමාණයෙන් තමයි ගියේ මෙන්න මෙහෙම. ගොඩක් ඇඳේ නැහැ. ඒ කියන්නේ මෙන්න මේ කියන කතාව. විස්ථාපනයේ නියතව තියෙන්න බෑ කීයටවත් හේතුව ඇයි? සරල අවලම්බයක නම් මෙතනින් පටන් ගත්තොත් මෙහෙම ගිහිල්ලා ආයෙ එතනට වෙන්නේ නැහැ කීයටවත්. හේතුව ඇයි? මානිෂ මොකද හේතුව? ගුරුත්ව කේන්ද්‍රය අර මේ පොළොට අර ලම්බද ආවෙ නැහැ උත්තරේ. ශානුක MG's අර මේ ඉගෙන අර මේ තුලිත තියාගන්න සමතුලිත තියාගන්න ඕනේ. මම ලේසි කරලා දෙන්නම්. අපි හිතමු නිකන් ඔන්චිල්ලාව පදිනවා කියලා. දැන් මෙතනට කවුරු හරි ඔන්චිල්ලාව මෙහෙට ඇදලා අතාරනවා. හැමදාටම මෙතෙන්ට එනවා කියන්නේ ආයි ඉන පාරක් එනවනේ. ආයි ඉනක පාරක් එනවා. හැමදාටම ඔක එනවද? ඇයි එන්නේ නැත්තේ? ඔන්න ඔය ප්‍රශ්න මම ඇහුවේ. මේ තරංගනි කියනවා ශක්තිහානියක් වෙන නිසානේ සර්. ඔව් මොකද? ශක්තිහානියක්. ඔව් ශක්තිහානියක් වෙන නිසා. ශක්තිහානියක් වෙන නිසා. ඒක තමයි උත්තරේ. එතකොට ඔයාලට තේරෙනවා ඊළඟ මොහොතේදී මෙතනට අතරින් මෙතනට යන්නේ.
ඊට පස්සේ මෙතනට එන්නේ. ඊට පස්සේ මෙතනට එන්නේ. මෙතනට ඔහොමම අඩු වෙලා නවතිනවා. ශක්ති හානිය නිසාම තමයි වෙනස් වෙන්නේ. ඒතර ඔයාලට ඔන්න මේකෙන්ම තව දැනුමක් ගන්න පුළුවන්. එහෙනම් මේ දෝලනයක ශක්තිය විස්තරයත් එක්ක රඳා පවතින සාධකයක්. දෝලනයක ශක්තිය විස්තරය මත රඳා පවතිනවා. පැහැදිලිද? දැන් අපි මේ දෝලනයක් වෙන්නේ ශක්තිය නිසානේ. ඒතර ශක්තිය හානි වෙනකොට කවුද අඩු වෙන්නේ? විස්තරය. ආවර්ත කාලය වෙනස් වෙනවද? ශානුක ආවර්ත කාලය වෙනස් වෙනවා. ඇයි ඒ? ආවර්ත කාලය බලපාන්නේ මේ LG මතනේ. ආන් රයිට්. දැන් තේරෙනවද? ආවර්ත කාලය රඳා පවතින අන්න කියන සාධක දෙක L හා G කියන දෙක. මේ දෙකෙන් එකක්වත් වෙනස් වෙන්නේ නැතුව ශක්තිය හානි වුණා කියලා කවදාවත් ආවර්ත කාලය වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න එන්න පැද්දෙන එක අඩු වුණාට පැද්දෙලා සම්පූර්ණ දෝලනයක් වෙන්න ගත වෙන කාලය නියතයක්. ඔන්න ඕක කියන ඒවා අපි අඳුරගෙන ඕන මේ චලිතය අධ්‍යයනය කරන්න. එහෙනම් දැන් ඔයාලට තේරෙනවා ප්‍රායෝගික මට්ටමේදී මේකේ විස්තරය එන්න අඩු වෙනවා. අපි කතා කරපු තාම අපි එහෙම එකක් කතා කරේ නැහැ. එහෙනම් අපි කතා කරපු එකත් ප්‍රායෝගික මට්ටමත් කියන එක දැන් ටික ටික අපි කතා කරගෙන යනවා. ඇත්තම මට්ටමේදී ශක්තිය හානි වෙනවා. ඒ කියන්නේ විස්තරය එන්න අඩු වෙනවා. හැබැයි ආවර්ත කාලය වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා අපිට ආවර්ත කාලය හොයන ප්‍රැක්ටිකල් එකක් කරා කියලා ඇත්ත තත්ත්වයට දෙදි කිසි ගැටලුවක් එන්නේ නැහැ. හේතුව එයා වෙනස් වෙන්නේ නැහනේ. හැබැයි ඒක වළංගු වෙන්නේ කුඩා කෝණ වලට. අන්නේ වැරද්ද නම් කරන්න එපා. විශාල කෝණ වලට කරොත් කතාව අවුල්. එඳ චුට්ටක් ඇදලා අතරින්න ඒ සීමාවේදී විස්තරය අඩු වුණාට ගැටලුවක් නැහැ. හරිනේ. දැන් ඒක මට කියාගෙන ඕන මේවා හරියටම ඔළුවේ තියාගන්න. එතකොට මේක ලේසි කරගෙන යන්න. එහෙනම් මෙන්න මේ කියන කාරණා දෙක. අපි අර කිව්ව විස්තරය වෙනස් වෙන්නේ නැහැ කියන ඒවාට අපි කියන්නේ නිදහස් දෝලන. නිදහස් දෝලන. ඒතර නිදහස් කියන එකේම තේරෙනවා කාගෙන්වත් බලපෑමක් නැහැ කියන එක. ඒ කියන්නේ යාගේ කාලයත් එක්ක කාලයත් එක්ක විස්ථාපනය සැලකුවොත් කවදාවත් වෙනස් වෙන්නේ නැති මට්ටමක්. ශක්ති හානියක් නැති මට්ටමක් ගැන තමයි කතා කරන්නේ. හරිය ළඟින් අදමු අපි. නිදහස් දෝලන. කාලයත් එක්ක ගත්තොත් මේක විස්ථාපනය කවදාවත් මේකේ විස්ථාපනය නැත විස්තරය අඩුවීමක් වෙන්නේ නැහැ. හැබැයි අර විදිහටම තමයි වෙනස් වෙන්නේ. කාලයත් එක්ක විස්ථාපනය අඩු වෙන්නේ නැහැ. හරි. නිදහස් දෝලනය කියන්නේ ඔක. ලියන්න මෙහෙම. මාතෘකාව නිදහස් දෝලන. ඒකට ලියන්නේ මෙහෙම. ශක්ති හානියකින් තොරව නිදහසේ සිදුවන දෝලන. ශක්ති හානියකින් තොරව නිදහසේ සිදුවන දෝලන. නිදහස් දෝලන ලෙස හඳුන්වයි. වරන් ඇතුළේ ලියන්න. මේ සඳහා නැත්නම් යටින් ලියන්න. මේ සඳහා වායු ප්‍රතිරෝධය නොමැතිකම, ඝර්ෂණය නොමැතිකම වැනි වායු ප්‍රතිරෝධයක් නොමැතිකම, ඝර්ෂණය නොමැතිකම වැනි තත්ත්ව තිබිය යුතුය. ඉතින් ඔයාලට තේරෙනවා වරන් ඇතුළේ මේක කවදාවත් වෙන්න බෑ කියලා ලියලා තියන්න ඕන. වරන් ඇතුළේ උනා ලියලා තියෙන මේ ජීවිතේ වෙන්න බෑ කියලා. කියන්නේ නිදහස් දෝලනයක් නම් දකින්න වෙන්නේ නැහැ මී පිට. ඒ කියන්නේ ආසන්න අවස්ථාවකට යන්න පුළුවන්. කවදා 100%ක අවස්ථාවකට යන්න බෑ. ඊට පස්සේ ඊළඟට යනවා අපි
පරිමන්දිත දෝලන මේ තමයි යථා තත්ත්වය. පරිමන්දිත දෝලන ඊට මාතෘකාව. පරිමන්දිත දෝලන නමින්ම තේරෙන්න ඕන මන්දනය වෙනවා කියන්නේ නිකන් අඩුවීමක් වගේ දෙයක් නේ. ඔයාලට මතක නම් තරණීය අනිත් පැත්ත. තරණීය කියන්නේ ප්‍රවේග වැඩි වීම, මන්දනය කියන්නේ ප්‍රවේග අඩු වීම. පරිමන්දිත දෝලන ඒ කියන්නේ අඩු වීමෙන් යන දෝලන. එන්න විස්තරය අඩු වෙනවා. මේව ගත්තොත් පරිමන්දිත දෝලන වලදී ඔන්න ඕක තමයි වෙන්නේ. දැන් පේනවා. තව ටිකක් ඔයාලට ඕන වැඩි විස්තරය අඩු කරන්න මේක ටක් ගාලා පේනවා. මම ටිකක් දුර විස්තරය අඩු කරලා තියෙන්නේ පේනවද? මේ ඉරි වලින් මේක පෙන්වන්නේ. විස්තරය එන්න අඩු වෙලා තියෙනවා. හැබැයි ඔයාලට පේනවා ආවර්ත කාලය වෙනස් වෙලා නැහැ. ඒක ඊටම වැදගත් දෙයක්. මේ රූප සටහන තුල මම පෙන්වන්න උත්සාහ කරන එක මට එළිය ඔයාලට ඔක කරගන්න පුළුවන්. මේ මෙතන දැඩි මෙතන විස්තරය අඩුයි, එතන දැඩි මෙතන අඩුයි. හැබැයි මේ සම්පූර්ණ දෝලනය සඳහා 1 2 3 4යි 1 2 3 4යි ගානට ගිහිල්ලා තින්නේ. ඒකත් මතක තියාගන්න. මෙතන දැඩි මෙතන විස්තරය අඩුයි, එතන දැඩි මෙතන අඩුයි, මෙතන අඩු මෙතන මෙහෙම යනවා. හැම එකෙම විස්තරය අඩු වෙවි යනවා දිගටම. එක පැත්තකට විතරක් නෙමෙයි අඩු වෙන්නේ, දෙපැත්තටම අඩු වෙනවා. ඒ නිසායි දෙපැත්තම මෙහෙම ආනත කරලා ඇඳලා තියෙන්නේ. අර ලියන්න මෙහෙම දරුවක් දාලා ශක්ති හානියකින් යුතුව සිදුවන දෝලන. ශක්ති හානියකින් යුතුව සිදුවන දෝලන මෙසේ හඳුන්වන අතර මෙහිදී යටින් දරවදාල යන විස්තරය අඩුවන අතර ඊළඟ දරවදාල යටින් ලියන්න ආවර්ත කාලය වෙනස් නොවේ. ආවර්ත කාලය වෙනස් නොවේ. ඉතින් මම කියන්නේ ආවර්ත කාලය වෙනස් වෙන්නේ නැත්තේ ඇයි කියලා. හේතුව L හා G වෙනස් වෙන්නේ නැහැ කියලා කිව්වොත් වැරදි. හේතුව ඒ සරල අවලම්බයකට. එලෙක්සිය දුන්නොට K හා M. ඒ වගේ ලෝකයේ සරල අනුවර්තී චලිත තියෙන අනන්ත ගාණක්. ඉතින් ඒ නිසා ඒ දෙකක් අධ්‍යයනය කරනකොට අපිට තේරෙනවා ආවර්ත කාලයේ අපිට කවදාවත් විස්තරය වෙනස් වුණා කියලා බලපෑමක් නැහැ කියන එක. ඒ ආවර්ත කාලය වෙනස් වෙන්නේ නැහැ කියන එක ඔළුවේ තියාගන්න. සරල අවලම්බයට අනුව නම් L හා G වෙනස් වෙන්නේ නැහැ. ආවර්ත කාලය වෙනස් නොවේ. යටින් ලියන්න ඕන වරන් ඇතුලේ සරල අවලම්බයකට අදාළව L හා G වෙනස් නොවීම මේට හේතුවයි. සරල අවලම්බයකට අදාළව L හා G වෙනස් නොවීම මේට හේතුවයි. හරිනේ? right මේක තව පොඩ්ඩක් ආනත කරා නම් මේ ටක් ගාලා අහු වෙනවා. මේක හැඩය මදි වගේ නම් මේ රේඛා දෙක තව පොඩ්ඩක් ලං කරන්න ලස්සනට අහු වෙනවා. මම මොන රතු පෑනෙන් එක අඳින්නම් ඔයාලට අහු වෙන්න. මෙන්න මේ වගේ මට්ටමකට යන්න පුළුවන් ඔයාලට ඕන. හරිනේ? ඔන්න වගේ එකක්. එතකොට සෑහෙන අඩුවීම හොඳටම පේනවා. හරි ඊට පස්සේ පරිමන්දිත දෝලනයක් කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා. ඒ වගේම නිදහස් දෝලනයක් කියන්නේ මොකද්ද කියලා දන්නවා. දැන් අපි කතා කරන්නේ කෘත දෝලන කියන ඒවා. කෘතිමව සිද්ධ වෙන දෝලන කියන ඒවා. දැන් බලන්න සරල අවලම්බය මම මේක පැහැදිලි කරන්නම්. සරල අවලම්බය පැහැදිලි කරාට මේක සරල අවලම්බයට විතරක් නෙවෙයි ඕනම දෝලනයකට වළංගුයි.
දැන් සරල අවලම්බයක් පද්දලා අතහැරියොත් එහෙම මොන විදියට පද්දලා අතහැරියත් එයාට පැද්දෙන්න ඉඩ දුන්නොත් එහෙම එයාගේ ආවර්ත කාලය ඉන්නේ 2π L බෙදීම G. දැන් ඔයාලට බැයිද සරල අවලම්බය අතින් අල්ලලා සරල අවලම්බය අතින් අල්ලලා ඔයාලට ඕන විදියට මේක පද්දන්න බැයිද පුළුවන්ද බැයිද? ඔයාලට ඕන විදියට මේක වේගය අඩු වැඩි කරන්න බැයිද? දැන් මේක නම් සරල අවලම්බය. මේක නම් සරල අවලම්බය පේනවද මේක? මේක පේනවද ශාමක? ඔව් සර්. දැන් ඔයාලට පේනවනේ මං ඇදලා අතහැරියා. කොහොමද පැද්දේ? ඕකේ ආව මට වෙනස් කරන්න බෑ ආවර්ත කාලය. දැන් ඔන්න මම ඔයාලට අතින් පෙන්නනවා මේක වේගය වැඩි කරනවා. ඔන්න බලන්න මම මේ ඕන විදිහට වේගය අඩු වැඩි කරන්න පුළුවන්. මට ඕන කාල වලට මේක ගේන්න පුළුවන්. වේගය දැන් ඕක ඔහොමයි. ඔන්න බලන්න මම මේක ඇදලා අතහැරියා මේ ඉච්ඡිත ස්පීඩ් යන්නේ නැහැ. මේ මම පද්දනකොට බස ගාන මට ඕන විදිහට ස්පීඩ් එක වැඩි කරන්න පුළුවන්. අඩු කරන්න වැඩි කරන්න ඕන එකක්. ඒක මම පද්දන එකයි එයා පැද්දන එකයි. මෙයා පැද්දන. මේ මම පද්දන එක. මේ කියන එක පැහැදිලිද ඔයාලට? ඔක දෙකක් කියලා. ඒ කියන්නේ මේ ස්වභාවිකව මේක පැද්දෙන සංඛ්‍යාතයක් තියෙනවා. මේක සංඛ්‍යාතය එන්නේ ඔයගොල්ලෝ මතක ගන්න 2π G බෙදීම L. ස්වභාවිකවම පැද්දෙන සංඛ්‍යාතයක් තියෙනවා. ඒකට කියනවා ස්වභාවික සංඛ්‍යාතය. ඒ ආවර්ත කාලය කිව්වත් හරි මේ වචනේ ඉතින් සාමාන්‍යයෙන් බහුලව භාවිතා කරන එකක්. ආවර්ත කාලයෙන් නෙමෙයි සංඛ්‍යාතයෙන් තමයි කියන්නේ. ස්වභාවිකවම මේගොල්ලෝ පැද්දෙන සංඛ්‍යාතයක් තියෙනවා. ආයි කියනවා ස්වභාවික මේ වෙනවනේ L බෙදීම G. L හා G මත විතරයි ඒක රඳාවා තියෙන්නේ. ස්වභාවිකවම එයා පද්දලා අතහැරියොත් එයා කම්බණය කරලා අතහැරියොත් ස්වභාවිකවම පැද්දෙන සංඛ්‍යාතයක් තියෙනවා. ඒකට කියනවා ස්වභාවික සංඛ්‍යාතය කියලා. එතකොට අපි අතින් මෙහෙම අපිට ඕන විදියට මේක ඕන සංඛ්‍යාතකින් පද්දන්න පුළුවන්. ඕනම සංඛ්‍යාතකින් අපිට මේක පද්දන්න පුළුවන්. අපේ හැකියාව මත. අන්නේ පද්දන එකට කියනවා. එතකොට අපිට ඕන විදියට තමයි මේක සංඛ්‍යාත වෙනස් කරන්නේ. ඒකට කියනවා කෘතිම නැත්නම් කෘත සංඛ්‍යාතය. පැහැදිලිද කාරණේ? දැන් අපි මෙච්චර කල් කතා කරේ මෙන්න මේ ස්වභාවික தත්ත්වය යටතේ. ඇයි කෘත සංඛ්‍යාතය ගැන කතා කරන්න කියේ නැත්තේ? නැත්නම් කෘතිම தත්ත්වයක් කතා කරන්න කියේ නැත්තේ? ඉතින් මේක ඕන අගයකට ඕන විදියකට ඕන කෙනෙක්ට ඕන විස්තරයකින් කැමති විදියකට කරන්න පුළුවන්. විස්තරය අඩු වෙනවද වැඩි වෙනවද ඕන දෙයක් කරන්න පුළුවන් යාට. සංඛ්‍යාතය වැඩි කරනවද අඩු කරනවද කියලා. දැන් උදාහරණයකට දැන් මම මේ කතා කරන වෙලාවේදී ඔයාලා දන්නවනේ දැන් අර පොඩි කාලේ අහලා තියෙනවද? අර යෝගට් කෝප්ප කනට තියාගෙන අහන්නේ පොඩි කාලේ. යෝගට් කෝප්පේ මෙහෙම කනට තියාගෙන නූලකින් අනිත් පැත්ත කන මේ පැත්තෙන් තියාගෙන ඉන්නවා. මේ කරලා තියෙනවද? යෝගට් කෝප්පෙන් සංනිවේදනය කරන සිද්ධිය කරලා තියෙනවද? මේ නූලක් කරා තමයි සංනිවේදනය. දෙවෙනි කරලා තියෙනවද? ඔව් සර්. ඒ කියන්නේ මේ කියන එක රහසින් කිව්වත් මෙයාට ඇහෙනවා. ඔව්. ඒ කියන්නේ අපි දන්නවා කියනවා කියන්නේ කටහඬ කියන්නේ මොකද්ද? සංඛ්‍යාතයක්. කියන්නේ අපි සරතන්තු තමයි කම්පණය කරන්නේ. කියන්නේ සරතන්තු කම්පණය කරන්නේ මට ඕන විදිහට ඒක අපිට තේරෙන්නේ නැහැ නේ. ඒතර අපි දුමු හූ කියනවා හා කියනවා කියලා සංඛ්‍යාත දෙකයි. හූ හා සංඛ්‍යාත දෙකයිනේ. මේක එක යනවා. ඒතර මේ යන්නේ කොහමද? මෙන්න මේ තන්තුව කම්පණය වෙනවා. ඒ කියන සංඛ්‍යාත දෙක. අපි කියමු හූ කියන එක 512යි. හා කියන එක 400යි කියලා. තප්පරයට 400 වාරයක් කම්පණය වෙනවා. මේ ඇත්ත තත්ත්ව වලට කිට්ටු වගේක් දාන්නේ මේ. ඔයාලට පුදුම හිතේ තප්පරයකට මෙච්චර ලොකු ගණන් කම්පණය වෙනවද කියලා. අපි ඉස්සරහට කතා කරමු මේවා ගැන. පාඩමම දෝලන හා තරංග ඉවර නැහැ. පටන් ගත්ත විතරනේ. එතකොට එක තප්පරයකදී මේගොල්ලෝ
එක වෙලාවකදී 512ක් ඌ කියනකොට හා කියනකොට 400ක් ටක් ගාලා වෙනස. ඉතින් මේ සියල්ල මේක හරහා යන්නේ. ඒ කියන්නේ මෙයා කම්පණය වෙවි තමයි ඉස්සරහට යන්නේ. ඒතර මෙයා වෙලාවකට 512න් කම්පණය වෙනවා. වෙලාවකට 400න් කම්පණය වෙනවා. ඒ හේතුව කෘතිම වෙන්නේ කවුරු හරි කෙනෙක් මේ තන්තුව ඇදලා අතහැරියොත් එයා කම්පණය වෙන්නේ එයාගේ ස්වභාවික සංඛ්‍යාතය. හරිනේ. අපිට ඕන විදියට තන්තුව කම්පණය කරවන්න පුළුවන්. ඒක කටහඬිනුත් කරන්න පුළුවන්. ඒට අමතරව එයාව කම්පණය කරොත් එයා නිදහසේ නැත්නම් තනියෙන් කම්පණය වෙන්න දුන්නොත් එයා කම්පණය වෙන්නේ එයාගේ ස්වභාවික සංඛ්‍යාතය. ඔන්න ඔය කියන දෙක හරියට තේරුම් ගන්න ඕනේ. මොකද ඔය කියන දෙකේ විශේෂ සම්බන්ධයක් කරන ඉස්සරහට. රයිට්. ඔය දෙකෙන් දෙක දාගමු. ලියන මාතෘකාව කෘත සංඛ්‍යාතය හා ස්වභාවික සංඛ්‍යාතය. කෘත සංඛ්‍යාතය හා ස්වභාවික සංඛ්‍යාතය. ලියන වස්තුවක් නිදහසේ දෝලණය වස්තුවක් කම්පණය කර නැත්නම් දෝලණය කර වස්තුවක් දෝලණය කර අතහැරිය විට එය දෝලණය වන්නේ එහි ස්වභාවික සංඛ්‍යාතයටයි. වරන් ඇතුළේ යන්න සරල අවලම්බයක නම් 25 L විදි F සමානයි 25 L විදිම ජීවේ. සරල අවලම්බයක නම් F සමානයි 25 L විදිම ජීවේ. යට ලියන්න. නමුත් වෙනත් ප්‍රභවයකින් සර් මේ ඔතන 25 ද එකයට 25 එකයට 25 හොඳයි. මේ එකයට 25 එන්න ඕන. මේක හරියට ලියා ගන්න. F සමානයි එකයට 25 L G බෙදීම L. සම්පූර්ණයෙන්ම අරගේ අනිත් පැත්ත. ඊට ලියන්න යටින්. නමුත් යම් ප්‍රභවයකින් එම වස්තුව කෘත දෝලණයකට ලක් කරොත් වරහන් ලියන්න අවශ්‍ය පරිදි දෝලණය වෙනස් කරොත් අවශ්‍ය පරිදි දෝලන සංඛ්‍යාත වෙනස් කරොත් අවශ්‍ය පරිදි දෝලන සංඛ්‍යාත වෙනස් කරොත් වරම් වහන්න. ඒට ඇතිවන සංඛ්‍යාතයට කෘත සංඛ්‍යාතය ලෙස හඳුන්වයි. ඒට ඇතිවන සංඛ්‍යාතය කෘත සංඛ්‍යාතය ලෙස හඳුන්වයි. දැන් ඕන බලන්න ලෝකේ ඕනම වස්තුවකට දිග පළල උස දැන් සරල අවලම්බයක නම් L බෙදීම G මත තමයි ස්වභාවික සංඛ්‍යාතය තියෙන්නේ. හෙලෙක්සිය දුන්නක නම් M බෙදීමකේ මත තමයි ස්වභාවික සංඛ්‍යාතය තියෙන්නේ මේ විදිහට. හැබැයි ඉතින් අපිට පුළුවන් දුන්නක් අරගෙන මෙහෙම ඕන විදිහට අපිට ඕන විදිහට චලනය කරන්න අතින්. ඕකේ මාර සිද්ධියක් සිද්ධ වෙනවා. ඒක තමයි මේ අනුනාදය කියන එක. අහලා තියෙනවද කලින්? අනුනාදය කියන සිද්ධිය. කවුරු හරි අපි તો මේකේ ස්වභාවික සංඛ්‍යාතය. සරල අවලම්බයක් තියෙනවා. නැත්තම් හෙලෙක්සිය දුන්නක් කියලා හිතන්නකෝ. හෙලෙක්සිය දුන්නක් තියෙනවා. ඒක නිදහසේ දෝලණය කරොත්. මේ හෙලෙක්සිය දුන්නක් තියෙනවා. මේක නිදහසේ දෝලණය කරොත් එයාගේ ස්වභාවික සංඛ්‍යාතය අපි තුමු තප්පරයට දෝලන 10ක් කියලා නිකන් මම ඔයාලට තේරෙන භාෂාවෙන් කියන්න හර්ට්ස් 10යි. ටිකක් අඩු වගේක් ගත්තේ ඔයාලට තේරෙන්න ඕනේ. තප්පරයට දෝලන 10ක් සිද්ධ වෙනවා කියලා. කාට හරි පුළුවන් නම් දැන් කාට හරි පුළුවන් මේක තප්පරයට දෝලන 5ක්
තප්පරයට දෝලන 15ක් වගේ විවිධ සංඛ්‍යාත වලින් කුත දෝලන ලක් කරන්න. කියන්නේ අතින් අරගෙන කැමති ප්‍රමාණයට හිමින් හොල්ලනවා, හිමීම හොල්ලනවා, හයියෙන් හොල්ලනවා ඔය විදිහට. එයාගේ අතින් වැරදීමකින් මේක සෙට් වුණොත් හරියටම 10. මොකක් වෙයිද? ඔන්නෝගේ විශේෂ අවස්ථාව. මේක කුත සංඛ්‍යාත. මෙන්න මේ විදිහට වැරදීමකින් හරි කුතිමෝ දෝලණය වෙනකොට එයාගේ ස්වභාවික සංඛ්‍යාතය ලැබුණොත් මොනවා වෙයි කියලාද ඔයාලා හිතන්නේ? මේක ඉතාම විශේෂ අවස්ථාවක්. එයා මේ දෝලණය වෙන්නේ එයාගේ ස්වභාවික අපි කියන එයාගේ තියෙන දේවල් එයාගේ කැමති සංඛ්‍යාතය තමයි මේක. අපි අතින් වැරදීමකින් ඒකම දුන්නොත් එයාට දෝලණය වෙන්න පුළුවන් උපරිම ප්‍රමාණයෙන් දෝලණය වෙනවා. එහෙම නැත්නම් උපරිම විස්තරයෙන් දෝලණය වෙනවා කියලා කියනවා. ඒක සරල අවලම්බයක වගේ නම් ඔයගේ අවස්ථාවකදී අපි හිතමු කුත දෝලණය මේ වගේ පොඩි ප්‍රමාණ වලින් කරගෙන ගියොත් ඒ වෙලාවේදී උපරිම විස්තර වලට යනවා කියලා කියනවා. උපරිමයෙන් දෝලණය වෙනවා කියලා කියනවා. උපරිම විස්තරයෙන්. ඔක මම තවදුරටත් පැහැදිලි කරනවා. මම අනුනාදයේ වෙන සිද්ධිය කියලා නම් ආයේ කුතිම දෝලණය කරද්දී විවිධ සංඛ්‍යාත වලින් දෝලණය කරන්න පුළුවන්. හැබැයි යාට ස්වභාවික වූ සංඛ්‍යාතයක් තියෙනවා. යාගේ ඇඟේම තියෙන සංඛ්‍යාතය. ඒක සරල අවලම්බයක නා L පිටිම G. LG මත. හෙලික්සිය තුනක් KM මත රඳා පවතිනවා. ඉතින් KK එක විදියට. එතකොට යා කුතිම දෝලණය කරද්දී හදිස්සියව ස්වභාවික සංඛ්‍යාතයට આવොත් එයා උපරිමයෙන් දෝලණය වෙනවා. එහෙම නැත්නම් අපි ඒකට කියනවා අහලා තියෙනවද? අනුනාදයට ලක් වෙනවා. අනුනාදයට ලක් වෙනවා. උපරිමයෙන් දෝලණය වෙනවා නැත්නම් උපරිම විස්තර වලින් දෝලණය වෙනවා. අනුනාදය කියන සිද්ධිය. ඒතර දැන් ඕගොල්ලන්ට පේනවා ලෝකේ ඕනම එකකට ස්වභාවික සංඛ්‍යාතයක් තියෙනවා. අජීවී ඒවට සජීවී වෙනනම් ඒව අපි සලකන්නේ නැහැ තියෙනවා. එතකොට අපිට මෙතන වීදුරුවක් තියෙනවා කියලා. මේකේ ස්වභාවික සංඛ්‍යාතය 50යි හර්ට්ස්. කවුරු හරි මිනිහෙක් මෙතන ඉඳගෙන විසිල් ගහනවා. ඒතර විසිල් එකකට සංඛ්‍යාතයක් තියෙනවානේ. එයාට ගාලා ගහනවා සංඛ්‍යාතයක් තියෙනවා. අපි දුමු එයා ගහනවා 20යි හර්ට්ස් වලින්. එතකොට මේක කම්පණය වෙනවා අපිට පේන්නේ නැහැ. මේ වීදුරුව තියෙනවා කම්පණය වෙනවා අනිවාර්යයෙන්. ඒ ඉතින් මෙයා වීදුරුවට කවුරු හරි තට්ටුවක් දැම්මොත් ටොස් ගාලා ඒක තප්පරයට 50ක් කම්පණය වෙනවා. විසිල්ලයක් ගැහුවත් එයාවට තියෙනවා කම්පණය වෙනවා ඒ සංඛ්‍යාතේ. ඒතර මෙයා තප්පරයට 50කින් කම්පණය වෙනවා. මෙයා විසිල්ලාන ටික ටික වෙනස් කරනවා. වැරදීමකින් එයාගේ අතර 50 සෙට් වෙනවා එයාගේ කටහඬින්. සෙට් වෙච්ච ගමන් මෙයා මොකෝ වෙන්නේ? උපරිම විස්තරයෙන් අපේ ඇස් වලට පේන ප්‍රමාණය මේ වීදුරුව දෝලණය වෙන්න පටන් ගන්නවා. තානුක මොකක් වෙයි කියලා හිතන්න. පුපුරනවා. ඔව් මේ වීදුරුව පුපුරලා යනවා. ඒ කියන්නේ වීදුරු බිඳෙන්න කෑ ගහන්න පුළුවන් කියලා කියන්නේ. වීදුරු බිඳෙන්න කියන්නේ කටහඬ කියන්නේ සංඛ්‍යාතයක්. මේ සංඛ්‍යාතය අපිට වෙනස් කරන්න පුළුවන් කියලා කියනවා. සාමාන්‍යයෙන් 288 ආසන්න ලෙස මම දන්න ප්‍රමාණය මම මේ කියන්නේ 288 හර්ට්ස් වලින් ඉඳන් 512 දක්වා වෙනස් කරන්න පුළුවන් කියලා කියනවා. එතකොට මේ වෙනස් කරද්දී ගෑනු කට්ටියට මේක යන්න පුළුවන් ප්‍රමාණය තව වැඩි වෙනවා. පිරිමි කට්ටියට අඩුයි. ඒ කියන්නේ සංඛ්‍යාතය වැඩි පිරිමි කට්ටියකද ගෑනු කට්ටියකද? එහෙම අහලා තියෙනවද? දෙවෙනි අහලා තියෙනවද මේක? ඔව් සර්. සංඛ්‍යාත වැඩි කාගේද? ගෑනු අයනේ. ඔව්. එතකොට එහෙනම් කවදාවත් වීදුරු බින්දින්න බෑ පිරිමි කෙනෙකුට. බින්දුවත් ඉතින් ඒක අසාමාන්‍ය පිරිමියෙක් වෙනවා. වීදුරු ලේසියෙන් බින්දින්න බෑ පිරිමි කෙනෙකුට. ගෑනු කෙනෙකුට ලේසියෙන් බින්දින්න බෑ. එහෙනම් ඉතින් ඔයාලා කතා කරද්දි බින්දෙන්න බෑ. එහෙනම් මේක ට්‍රේනින් කරලා පුළුවන් තරම් යහට තල්ලු කරගත්ත කෙනෙක්. අර ඔපෙරා කියලා කියන්නේ ඒ වගේ මට්ටමක. මේක ට්‍රේනින් කරලා සංඛ්‍යාතේ උපරිමයේ වැඩි කරන කෙනෙකුට පුළුවන් වීදුරු වල සංඛ්‍යාතයට යන්න. ඒතර වීදුරු වල සංඛ්‍යාත අපි නිකන් හිතමු මෙයාට යන්න පුළුවන් 550යි කියලා ගෑනු කෙනෙකුට උපරිම. ඒතර වීදුරු වල සංඛ්‍යාතය 600 නම් ට්‍රේනින් කරලා 600ට යන්න try කරන කෙනෙකුට
600ට කියන්න පුළුවන් කෙනෙකුට විතරයි මේ වීදුරු බින්දින්න පුළුවන්. මේක ලේසි වැඩක් නෙමෙයි ඈ. ඉතින් ඒ වගේ කෙනෙක් 600න් කතා කරනකොට කෑ ගහනකොට ඔපෙරාව ගායනා කරනකොට අර වටේ තියෙන වීදුරු ජනෙල් වල වීදුරු එල්ලලා තියෙන බල්බ් වල වීදුරු ටස් ටස් ගාලා පුපුරලා යනවා. වීඩියෝ එකක් එහෙම බලන්න හරි ලස්සනයි. අනුනාදේ නිසා. ආයි කාට හරි මට කියන්න පුළුවන්ද ආයි අනුනාදේ වෙන අවස්ථාව. ඉසුරු මතකද? අනුනාදේ වෙන අවස්ථාව. ඕන තරම් අධ්‍යක්ෂකින් ඇති එහෙම. හමුදා සෙබළු අර හමුදා සෙබළු පාලමක් උඩින් යනකොට ඇයි මොකද? හමුදා සෙබළු පාලම උඩින් යනකොට. අර පාලම කැඩෙන සීන් එකක්. ඒකත් ඕක නේද සර්? ආන රයිට්. ඒ අනුනාදය ඇත්තටම හොඳ තැනක් නෙමෙයි නරක තැනක් ඔය. අනුනාදය වෙන තව අවස්ථාවක් තමයි ඔය කියපු එක. මොකද්ද? අර හමුදා සෙබළු යන අවස්ථාවකදී කියලා අපි කියනවා නේ. එතකොට අර හමුදා සෙබළු මාච් පාස්නේ වම දකුණ වම දකුණ වම දකුණ. ඕක රිද්ම් එකට පාලමක් උඩ තියද්දී හරියටම රිද්ම් එකට තියන්නේ ඒගොල්ලෝ. මොකක් අපි වගේ නෙමෙයි පුහුණු කරලා තියන්නේ. හරියටම දිනනකොට හදිසියවත් පාලමේ සංඛ්‍යාතර මේක සමාන වුණොත් ඔයාලා විශ්වාස කරන්න ගන්න පාලම පවා කැඩෙනවා කියලා කියනවා. හරියට හිතා ගන්න බෑනේ සාමාන්‍ය ටොන් ගණන් යන හදපු පාලමක් පවා හරියට අනුනාද කරොත් කඩන්න පුළුවන් කියලා කියනවා. මම නිකන් ඔයාලට පොඩි අත්දැකීමක් කියලා තියන්නම්. සමහරුන්ට ඇති මේක ලී කොටයක් මෙහෙම තියලා ලී කොටයක් පොඩි කාලේ මෙහෙම කරලා ඇති. මෙහෙම ගහක් වගේ බිම වැල්ලා තුනොත් මේ මැදින් ඉස්සලා තියෙන වෙලාවක ගල් වල වගේ හිටලා මේක මැදට ඕන තරම් අවස්ථාවල හිටගෙන තියනවානේ. මේක හිටගත්තට පස්සේ මේක පැද්දෙනවා. මේක පොඩ්ඩක් පද්ද ඉන්නකොට මාර සිද්ධියක් එකපාර සිද්ධ වෙනවා. පැද්දපු කට්ටිය දන්නවා. ශානුක එහෙම අත්දැකීම් තියනවද? මනීෂ එහෙම අත්දැකීමක් තියනවද? ඇහුන්නේ නැහැ සර්. අර මං කිව්වේ මෙහෙම ලී කොටයක් තියෙනවා. මේ රූපේ වෙන්නවා වගේ කොටයක් තියෙනවා. අපි හිතමු නිකන් පුවක් කොටයක් වගේ එකක් තියෙනවා. නම්මේශීලී එකක් තියෙනවා නැත්තම් කැඩෙනවා. ඒක මේ මැද හිටලා අපි මෙහෙම පැද්දෙනකොට ටිකක් පැද්දෙනවානේ. එහෙම දිගටම පැද්දි ඉන්නකොට යම්කිසි සිද්ධියක් වෙනවා. ඒක ඔයගොල්ලන්ට අවබෝධයක් තියෙනවද ඒ ගැන? මතක නැද්ද මේක? ශානුක මනීෂ මතකද මේක? ඉසුරු අපි මේක උඩ හිටගෙන ඇනවනේ අපි මේක උඩ හිටගෙන ටික ටික මේක වද්දන්න අහම්බෙන් අපි අතින් මේකේ ස්වභාවික සංඛ්‍යාත සමාන දෙයක් වෙනවා අපි අතින් සමාන වෙනවා අපි අතින් ඒ වුණාම ඔයාලා දන්නවා වෙන්න තියෙන දේ තමයි මේ පුවක් කොටය අපිට හිතා ගන්න බැරි තරම් උපරිම විස්තරයකින් කම්පණය වෙනවා. ඒතර මේ වගේ උපරිම විස්තරයකින් මේ කම්පණය වෙනකොට අපිට වෙන දේ මම ආයි කියන්න දෙයක් නැහැ නේද? කරලා තියෙන ඇන්ට අත්දැකීම් ඇති. නැත්නම් ඉතින් පුවක් කොටයක් හරි තියනවා නම් කරලා බලන්න කියලා තමයි කියන්නේ. හරිනේ. මේ දින උදාහරණ ටික ඉතින් උදාහරණ පස්සේ දාගමු අපි මුලින්ම ලියමු අනුනාදය කියන එක. ලියන මාතෘකාව අනුනාදය කියලා. අනුනාදය කියලා ලියන්න මෙහෙම තරව දාලා යම් වස්තුවක ස්වභාවික සංඛ්‍යාතයට සමාන සංඛ්‍යාතයක යම් වස්තුවක ස්වභාවික සංඛ්‍යාත සමාන සංඛ්‍යාතයක එම වස්තුව කුත දෝලනයකට ලක් කර විට ස්වභාවික සංඛ්‍යාත සමාන සංඛ්‍යාතයකින් එම වස්තුව කුත දෝලනයකට ලක් කර විට එම වස්තුව කුත දෝලනයට ලක් කර විට
එය උපරිම විස්තරයෙන් කම්පණයකට ලක් වේ. එය උපරිම විස්තරයෙන් දෝලනයට ලක් වේ. එය උපරිම විස්තරයෙන් දෝලනයට ලක් වේ. මෙය අනුනාදය ලෙස හඳුන්වයි. මෙය අනුනාදය ලෙස හඳුන්වයි. right. අපි ලියන මාතෘකාව අනුනාදය සිදුවන අවස්ථා. අනුනාදය සිදුවන අවස්ථා. සර් ඔව්. ඔය සංඛ්‍යාතය සර් මේ ඕක වෙනස් වෙන නිසා මේ හඬ ගැඹුරු වෙන තරමටද තීව්‍ර වෙන තරමට? ඔය වචනේ ඔයා තේරුම දන්නවනම් මට ඕකේ උත්තරේ දෙන්න පුළුවන්. හඬ තීව්‍ර කියන එකේ තේරුම ඔයා දන්නවද? සංඛ්‍යාතය වැඩි වෙන එක. ඔව් අන්න ඒකයි මම ඒකේ තේරුම දන්නවද කියලා මම නිකන් ඔයාලට කියන්නම්. හඬ ගැන ඉස්සරහට කතා කරනවා. මම එතෙන්දි කියලා දෙන්න තමයි හිටියේ. අහපු නිසා මම පොඩ්ඩක් කියන්නම්. හඬක තියෙනවා දැන් හඬක් කියන්නේ තරංගයක් නැත්නම් අපි තුන් දෝලනයක්ම කියලා. හඬකට තියෙනවා ඉසුරු කාරණා කීපයක්. එකක් තමයි මේකට තියෙනවා විස්තරය කියන එක. දෙක තමයි අහපු සංඛ්‍යාතය කියන එක තියෙනවා. දැන් ඔයා ඇහුවේ ගැඹුර කියන එකේ තේරුම මොකද්ද? අහපු එකේ ගැඹුර කියන එක. හඬේ ගැඹුර කියන එකේ තේරුම මොකද්ද? මම අදහස් කරේ අර මේ සාමාන්‍යයෙන් අපි බෆල් එකකින් වගේ සින්දුවක් අහද්දී ඒකේ අර බේස් කියලා වෙනම කොටසක් තියෙනවානේ. ආන රයිට් බේස් කියන එකයි ආයි ට්‍රිපල් කියන එකයි. ඒ දෙක නේ ඉතුරු. ඔය බේස් කියන්නේ මෙන්න මේකේ විස්තරය. ඒ කියන්නේ ශක්තිය. එහෙම නැත්නම් තීව්‍රතාවය. ඉස්සරහ පාඩම් වලදී කියලා දෙන්නම්. තීව්‍රතාවය. තීව්‍රතාවය කියන එක තමයි තීව්‍රතාවය. තීව්‍ර බව. හඬේ ශක්තිය. එහෙම නැත්නම් විස්තරය මත රඳා පවතින. සංඛ්‍යාතය කියන එක අඩු වැඩි වීම අපිට දැනෙන්නේ නැහැ. දැන් උදාහරණයකට ගෑනු කෙනෙක් පිරිමි කෙනෙක් කතා කරනකොට ඒ දැනෙන එක මිස අක්කා ඔයාලා අහලා තියෙනවද මිනිහෙකුට දැනෙන්න පුළුවන් 20 ඉරක් 20000 20 ඉරක් 20000 තමයි මිනිහෙකුට ඇහෙන්න පුළුවන්. ඒ කියන්නේ ඊට වැඩිය ඇහුණත් ඇහෙන්නේ නැතුව යනවා විතරයි. ඊට වැඩිය අඩුවෙන් ඇහුණත් ඇහෙන්නේ නැතුව යනවා. හැබැයි මේ තීව්‍රතාව තුල එන ශක්තිය තීව්‍රතාව නැත්නම් ශක්තිය දැන් මම්ම කතා කරනකොට මගේ හඬ වෙනස් වෙන්නේ නැහනේ. හැබැයි සැර අඩු වැඩි වෙනවා. අන්න ඔය මං හිතන්නේ ඔයා සැර කියලා කියන්නේ නැත්තේ ඔය ශක්තියට. සැර කියන වචනේට වැඩිය අපි පාවිච්චි කරන්නේ ශක්තිය නැත්නම් තීව්‍රතාවය කියන. හඬේ සැර කියන්නේත් ඕකටම තමයි. එතකොට සංඛ්‍යාතය නැත්නම් තාරතාවයේ විපුලතාවය කියලා තෝරට වචන කියනවා. ඒ කියන්නේ අපි ඉස්සරහට කතා කරනවා. එතකොට මේ ශක්තිය කියන එක කියන්නේ බේස් කියන එක. මේ විස්තරය මත තියෙන්නේ. සංඛ්‍යාතය තමයි ට්‍රිපල් වලින් කියන්නේ. ඒතර යන කීං ගාන කන කීං ගාන හඬ ඒ සංඛ්‍යාතය. අර ශබ්ද අඩු වැඩි වීම ඩුබ් ඩුබ් ගාන ශක්තිය තමයි විස්තරය නැත්නම් තීව්‍රතාවය කියන එකකින් එන්නේ. ඔන්න ඔය දෙක ඔයා මං හිතන්නේ ඇහුවේ. එතකොට ඔයාලට තේරෙනවා මේ විස්තරය නැත්නම් මේ තීව්‍රතාව නැත්නම් ශක්තිය වෙනස් කරා කියලා කවදාවත් අනුනාදයක් දකින්න බෑ. අනුනාදයක් දකින්න පුළුවන් සංඛ්‍යාතය වෙනස් කිරීම තුලම විතරයි. පැහැදිලිද ඉසුරු? ඔස්සා එතකොට අර මේ අපි ඔය විස්තරයත් එක්ක මේ අර වීදුරු කම්පණය වෙන එක වෙනස් ඔව් ඒක වෙනස් වුණාට කවදාවත් අනුනාදෙ ලක් වෙන්නේ නැතුව වීදුරු බින්දෙන්නේ නැහැ. ඒ කියන්නේ යම් ප්‍රමාණයකට දැන් මම හයියෙන් කෑ ගැහුවම වීදුරු වල විස්තරය චුට්ටක් වැඩි වෙනවා. ඒක නිකන් අපිට පේන්නේ නැති අල්ප ඉතාම දශම ප්‍රමාණයක්. හැබැයි දැන් ඔයාලට පේනවාද දැන් අපි ශක්තිය දෙනවා. දැන් ඔන්න බලන්න අපි මේ වීදුරු වලට ශක්තිය දෙනවා. මම හිතුවා මම කෑ ගහනවා කියලා.
ඉතින් මම කෑ ගහනවා ජූල් 1000කින්. අයියෙම කෑ ගහනවා. මට කෑ ගහන්න පුළුවන් උපරිම කියලා හිතමු නිකන් මම ජූල් වලින් කියන්නේ ඔයාලට තේරෙනින්ද ශක්තිය. හැබැයි මෙයා උරා ගන්න නැහැ ජූල් 1000. මොකද මේ පරිසරයේ ඉන්නේ මෙයා විතරක් නෙමෙයිනේ. මෙයා ගන්න ජූල් 1ක් විතර. ඒකෙන් මිදෙන්නේ නැහැ. මං ජූල් 1500කින් කෑ ගහනවා. එච්චරයින් කෑ ගන්න බෑ. නිකන් මං කොහොම හරි කෑ ගහනවා. ජූල් 1500කින් කෑ ගැහුවාම මෙයා ඒ ගන්නේ ජූල් 1.1.1ක් වගේ ඉතාම පොඩි ප්‍රමාණයක්. ඔය අතර ශක්තිය පැත්තක දාන්නකෝ. හදිස්සියවත් මේ කෑ ගහන ගමන් මගේ සංඛ්‍යාතය එයාගේ ස්වභාවික සංඛ්‍යාතයට සමාන වෙනවා. ඔන්න ඔය වෙලාවේදී මම කෑ ගහන එක නෙමෙයි එයා ගන්න එකයි වැදගත් වෙන්නේ. එයා උපරිම ශක්තිය උරා ගන්නවා. ඒතර ජූල් 5ක් 6ක් විතර උරා ගන්නවා. අන්නේ උරා ගැනීම තුල උපරිම විස්තරය එන්නේ ඒකයි. එයා තමයි කම්පණය වෙන්නේ. අපි ශක්තිය දුන්නට එයා ශක්තිය බලෙන් ගන්නවා නැත්නම් වැඩියෙන් ගන්නවා වැඩියෙන් උරා ගන්නවා. ඒ අනුව එයා උපරිම විස්තරයෙන් කම්පණය වෙනවා. අන්න එතකොට තමයි එයා පුපුරන්නේ. අපි දෙන්න try කරාට එයා ගන්නේ මෙන්න මේකත් එක්ක. අනුනාදය නැත්නම් මෙන්න මේ ස්වභාවික සංඛ්‍යාතයත් එක්ක තමයි ගන්න. ඔන්න ඕක තමයි ඒකේ ස්වභාවය. අපි කම්පණය කරන්න උත්සාහ කරාට අපි දෙන එක දශමය හරි අඩු හරි වුණාට මේ දෙක හරියට සෙට් වුණොත් එහෙම නැත්නම් අනුනාද අවස්ථාවට ආවොත් අනිවාර්යයෙන්ම අපි දෙන එකෙන් යාට ඇතිතරම් ගන්න පුළුවන් කියලා ඔයාලට පේනවා. දැන් 10කින් 6ක් ගන්න ගේමක් නැහැ නේ. 10 නෙමේ 50ත් වුණොත් 6ක් ගන්න පුළුවන් කියලා තේරෙනවනේ. ඒ කියන්නේ හරියට අනුනාද සංඛ්‍යාතර ගෙනල්ලා නිකන් හු ගෑවත් සමහර විට විදුරු බෙදෙන්න පුළුවන්. හරිනේ. නිකන් හයියෙන් ගෑ ගන්න ඕනේ. හැබැයි මේ හයියෙන් ගෑ ගන්නවා වගේ ඇහෙන්නේ නිකන් ඔයාලා බලන්න ලතා වල්පොල සින්දු කියනකොට ලතා වල්පොල සින්දු කියනකොට එහෙම නැත්නම් ওই ගායිකාව සින්දු කියනකොට එයාලා හයියෙන් ගෑ ගන්නෑ නෑනේ. හැබැයි පිරිමි කෙනෙකුට වඩා හඬේ නිකන් තීව්‍ර වචනේ වැරදි සංඛ්‍යාතයේ වැඩි බවක් තමයි එන්නේ. ඔන්න ඔය දෙක පොඩ්ඩක් වෙනස්ව දැනගන්න. කියන්නේ අර ටීචර් කෙනෙක් උගන්වනකොට නිකන් සර් කෙනෙක් උගන්වනකොට ඔයගොල්ලන්ට එන්නේ ඔයාලට පේන හැටි සර් එන්න අයියෙන් කෑ ගහනවා. හැබැයි අර ටීචර් කෙනෙක්ගේ හඬ යන විනිවිද යන ස්වභාවය අන්නේ සංඛ්‍යාතයේ විස්තරය නැත්නම් ශක්තිය තීව්‍රතාවය අතර සම්බන්ධය තමයි වෙන්නේ. සර් කෙනෙක් කතා කරන එකයි ටීචර් කෙනෙක් කතා. එයාලා ශක්තිය තමයි අර හඬ වැඩි කරලා දෙන්න හදන. ඒක නෙමෙයි එකම කෙනා දැන් මම කතා කරන හිමින් ඔන්න ශක්තිය අඩුයි. හයියෙන් කතා කරන ශක්තිය වැඩි. හරිද? ශක්තිය අඩු වෙනවා. ඔන්න ඕක හරියටම තේරුම් ගන්න ඔය දෙක. ඔය දෙක සංඛ්‍යාතය කියන්නේ එකක්. ශක්තිය නැත්නම් විස්තරය කියන්නේ තව එකක්. මම දැන් තරමක් දුරට තේරෙයි ඉස්සරහට මේ කොටස් ටික එනවා. ඉසුරු අවුලක් නැහැ නේ. තව ප්‍රශ්න තියෙනවා අහන්න පුළුවන්. ඉසුරු හරි සර් අවුලක් නැහැ. අර අපි ඉස්සරහට තව පැහැදිලි කරගමු ප්‍රශ්න අරගන්නකෝ. ලියලා හරි තියාගන්න. හරි එහෙනම් ලියන්න මේව. මම අනුනාද ලෙස හැඳින්වුවේ කියලා අවසන් කරා නේද? ඔව්. ඊට පස්සේ ලියන්න නම් අනුනාද අවස්ථා ටික ගැන කතා කර හිටියේ. ලියන්න මේව. ලියන්න පළවෙනි එක ලියන්න මේව. මොකද්ද අපි කිව්වේ? අර විශේෂයෙන් මේ කොරෝනා අවස්ථාවේදී සිද්ධ වෙන එක. මතකයි නේද ඔයාලට? කොරෝනා අවස්ථාවේදී අර ජනෙල් දොරවල් දෙදරන්නේ. ඒ වෙන්නේ සාමාන්‍ය කොරෝනකොට කොහොමද ලොකු ශබ්දයක් එනවා. සමහර වෙලාවලදී මේ ජනෙල් දොරවල් වල සංඛ්‍යාතය අපි තුන් 500යි කියලා. හැබැයි ඉතින් කොරෝනා හැම වෙලාවකම ශක්තිය එනවා. හැබැයි අහම්බෙන් මෙයා මේ ජනෙල් දොරවල් වල ස්වභාවික සංඛ්‍යාතය. ජනේල එක හරි දොරක හරි දෙකම එකපාර වෙන්නේ නැහැ. බොහෝ වෙලාවට ජනේලක හරි දොරක හරි ස්වභාවික සංඛ්‍යාතයේ මේ ගිගුරුම් හඬෙන් එන සංඛ්‍යාතයට සමාන වෙනවා.
ඒ වෙලාවේදී මේ ගොරෝලා ගොරෝනාත් එක්කම අපිට නිකන් ඇහෙනවා ගෙදර තියෙන ජනෙල් දරස් ගාලා දෙදරනවා. එක්ක දොර දෙදරන්න ගන්නවා. ඒ වෙන්නේ අනුනාදය නිසා. ඕකම වෙනවා සමහර ප්‍රයිවට් CTV බස්වල. CTV බස්වල ඔය එන්ජින් එක ස්ටාර්ට් කරලා තියෙන වෙලාවේදී කියන්නේ යන්නේ නැහැ එන්ජින් එක පණ ගන්නලා තියෙන්නේ. යන්නේ නැති වෙලාවේදී ඔයාලට සමහර වෙලාවට තේරෙලා ඇති මේ ජනෙල් නිකන් පුපුරනවා වගේ දඩ ගාලා දෙතරනවා. ඒ වෙන්නේ අනුනාදය නිසාම තමයි. කියන්නේ යාන්තම් එන්ජින් එක ඔන් එකේ දීද්දි එක වෙලාවකදී එන්ජින් එකේ වයිබ්‍රේට් එක නැත්නම් එන්ජින් එකේ සංඛ්‍යාතය මේ වීදුරු වල සංඛ්‍යාතයට සමාන වෙනවා. ඒ වෙලාවේදී ওই ජනෙල්ලේම නිකන් ඔය වීදුරු නිකන් පුපුරන සයිස් එකට දෙදරනවා වගේ ස්වභාවයක් එනවා. ඒවා අවම කරන්න තමයි රබර් පටි පාවිච්චි කරන්නේ. ඔය CTV බස් කියලා ගත්තේ මම ඒකයි. ප්‍රයිවට් ගෝ වෙලාවට තියෙන අලුත් බස්. ඒ අලුත් බස් වල හොඳටම රබර් පටි දාලා තියෙන්නේ. රබර් කියන්නේ මේ වෙලාවේ පොඩ්ඩක් මතක තියාගන්න. රබර් කියන්නේ කම්පැනි උරා ගන්න පුළුවන් හොඳ ද්‍රව්‍යයක්. ලෝකේ කම්පැනි උරා ගන්න තියෙන හොඳම ද්‍රව්‍යයක් තමයි රබර් කියන්නේ. ඒතර රබර් පටියක් දාලා තිබුණොත් මේ කම්පැනි වෙන ශක්තිය ටක් ගාලා රබර් වලින් උරා ගන්නවා. ඒතර වීදුරු දෙදරන්න නැතුව ඒකෙන් තියා ගන්න පුළුවන්. ඔය පුටුවකුණත් අඩියට පුටුවක් ස්ටෑන්ඩ් එක අඩියට රබර් දාන්න හේතුව ඕක. ඒතර එයා ඇදගෙන යද්දි කම්පණය වෙන්නේ නැහැ, දෙදරන්නේ නැහැ, නැත්නම් ඇදෙන්නේ නැහැ. හරිනේ. තව හේතුවක් තමයි ඝර්ෂණයත් වැඩි යාගේ. ඒ ඔය දෙකම හින්දා පාවිච්චි කරනවා. හරිනා ලියන්න මේක. ගොරෝන අවස්ථාවකදී ගොරෝන අවස්ථාවකදී ජනෙල් දෙදිරීම ගොරෝන අවස්ථාවකදී ජනෙල් දෙදිරීම ඊට පස්සේ ඉන එක බස් එක එන්ජිම ස්ටාර්ට් කර ඇති විට බස් එක එන්ජිම ස්ටාර්ට් කර ඇති විට ජනෙල් දෙදිරීම ඉන එක ගායිකාවක් කියන විටදී ගායිකාවක් ගී කියන විටදී ගී ගායනා කරන විටදී වීදුරු විඳීම අවට ඇති වීදුරු විඳියාම මේ කියන தත්ත්ව නම් ලේසියෙන් ගන්න බෑ. يعني සංඛ්‍යාත ඔය මට්ටමකට ලේසියෙන් වැඩි කරන්න බෑ කියලා කියනවා. ඒ නිසා ඒක ට්‍රේනින් කරපු කෙනෙකුට විතරයි කරන්න පුළුවන්. සමහර විටදී ස්වභාවිකව මේක පීඩපු යනුත් ඉන්න පුළුවන්. ඔය දැන් මෙතන සම්බන්ධ වෙලා ඉන්න ගෑල් ළමයිට ගෙදර ගිහිල්ලා පොඩ්ඩක් කෑ ගහලා බලන්න අයියේ වීදුරු විඳිනවා ඇති සමහරවිට. මේ try කරලා බලන්න තියෙන්නේ. ඊට පස්සේ අනුනාදය වළක්වන්න ඕන අවස්ථාවක් විදියට තමයි අර පාලමේ සිද්ධිය අපි කියන්නේ. ඒ කියන්නේ අර හමුදාසේ බලමු මේක සාමාන්‍ය පාලමේ සාමාන්‍ය මිනිස්සු කියාට වෙන්නේ නැහැ. හමුදාසේ බලුන්ට ඒ ටයිමින් කියන එක හුරු කරලා තියෙන්නේ. ඒතර පාලමුඩ සාමාන්‍ය පොඩි පාලම් උඩ හොඳේ පත පාලම් උඩත් ඉතින් ඒ අදාළ ප්‍රමාණය කියොත් කරගන්න පුළුවන්. හරියට මේ අනුකාණ්ඩය නැත්නම් ආමිගේ පිරිස අර මාච් පාස් කරනවා කියලා කියන්නේ මොකක්ද ඒකට කියන්නේ අන්න ඒ විදිහට හරියටම පාතියලා ගියොත් එහෙම අනුනාද වුණොත් මේ පාලම කැඩෙන්න පුළුවන් කියලා කියනවා. ලියන හමුදා අනුකාණ්ඩයක් පාලමක් මතින් ගමන් කිරීමේදී රිද්මයානුකූලව පා තැබීමේදී පාලම අනුනාද වී කැඩී යාමට ඉඩ ඇත. පාලම අනුනාද වී කැඩී යාමට ඉඩ ඇත. right ලියන මාතෘකාව බාටන් අවලම්බ පද්ධතියකින් අනුනාදය ආදර්ශනීය කිරීම. බාටන් අවලම්බ පද්ධතියකින්
බාටන් අවලම්බ පද්ධතියකින් අනුනාදය ආදර්ශනය කිරීම. සිංහ රෙජිමේන්තුවේ විනාඩියට 120ල්ලු පියවර. ශානුක ඔයා දන්නවද ඒක? ඔව් සර්. සාමාන්‍ය 90. සාමාන්‍ය 90. ඒ කියන්නේ යාළුවා සංඛ්‍යාතයකට හරියටම අඩිය තියන්නේ. ඔව්. ඒ කියන්නේ යාළුවාට හරියට සෙට් වුණොත් කරගන්න පුළුවන් අර. බාටන් අවලම්බ පද්ධතියේ සිද්ධිය අනුනාදය ආදර්ශනය කරන්න මේක මම හිතා ඉන්ටර්නෙට් එකේ තියෙනවා අපිට උනක් කරලා බලන්න පුළුවන්. එතකොට එයා කරන්නේ මෙහෙම මේකේ ගොඩක් දේවල් පැහැදිලි වෙනවා එයා කරලා තියෙන විදිහට විවිධ දිගවල් තියෙන අවලම්බ කීපයක් අරගන්නවා. ඒවා එල්ලනවා ටිකක් සැහැල්ලු තන්තුවක. ඒකට හේතුව තමයි දැන් මේ තන්තුව හරහා සම්පේෂණය වෙන්න ඕන මේ සෙට් එකට. ඉතින් මේක යකඩ අපි තුමු මේ බිත්ති එක ගැට ගහලා මේකේ බිත්තිය කෙල්ලුවට වැඩක් නැහැ. මොකද බිත්තිය හරහා සම්පේෂණ වුණාට මේවට හොඳට යන්නේ නැහැ. හොඳින් සම්පේෂණය වෙන්න පුළුවන් වෙන්න තමයි තන්තුවක එල්ලන්නේ. ඊට පස්සේ මේක එල්ලනවා ටිකක් වැඩි ස්කන්ධයක් තියෙන සරල අවලම්බයක්. ටිකක් වැඩි ස්කන්ධයක් තියෙන එකක්. ඒතර ඔයාලට පේනවා ස්කන්ධය වැඩි එක්කෙනෙක් කියන්නේ ශක්තිය වැඩි. මෙන්න මේක ස්කන්ධය වැඩි. එයා එක්කෙනෙකුට නම් දිගෙන් සමානයි අනික කට්ටිය දිගෙන් සමාන නැහැ. එතකොට මේ ABC කියන සෙට් එක අරගෙන මේ X කියන එක කෙනා තමයි. මම මෙයාව කම්පණය කරලා අතාරනවා. එතකොට ඔයාලට පේනවා මෙයා කම්පණය කරනකොට මෙයාට ලොකු ශක්තියක් එනවා. එයාට ලොකු ස්කන්ධයක් තියෙනවා. අපි මේ පිහිටීමට අරන් අතහැරියා කියන්නේ ඔයාලට දෙනවා මම ලොකු විභව ශක්තියක් දීලා තියෙනවා. ඉතින් මේක එහෙට මෙහෙට යන්නේ ලොකු ශක්තියක් එයාගේ මූලික ශක්තිය විදියට තියෙනවා. මේ දෙවතරයදී ලොකු ශක්තියක් තියෙන මුළු ශක්තිය විදියට. ඒකෙන් කොටසක් ටික ටික මෙහෙට සම්පේෂණය වෙන්න ගන්නවා. ඒකල මේ කට්ටිය මොකද්ද වෙන්නේ? මෙයාගෙන් එන මෙන්න මෙයාගෙන් එන ශක්තිය මේ කට්ටිය දෝලණය වෙන්න ගන්නවා. හැබැයි නිකන් නෙමෙයි මෙයා නිසා දෝලණය වෙන්නේ. එහෙම නැත්නම් මෙයා තමයි ඒගොල්ලෝක දෝලණය කරන්නේ. දැන් මෙහෙම නම් තියෙන්නේ එයා මෙහෙම දෝලණය වෙනකොට මේ මෙන්න මේ ගැට කාලා තියෙන නූලත් ඇඹරෙනවනේ මෙහෙම. ඒ නූල ඇඹරෙනකොට නූලත් එක්ක මේගොල්ලොත් ටික ටික ඇඹරෙන්න ගන්නවා. හොඳින් නිරීක්ෂණය කරාට පස්සේ මෙයා යම්කිසි සංඛ්‍යාතකින් දෝලණය වෙන්නේ. මෙයාගේ සංඛ්‍යාතය අපි දන්නවා දැන්ටමත් L බෙදීම G මත තමයි රඳාපවතින්නේ. මෙයාට සංඛ්‍යාතයක් තියෙනවා. අපි ගත්තොත් F1 කියලා. මේ හැම එකේම සංඛ්‍යාතය මේ A B C D හැම එකම දෝලණය වෙන සංඛ්‍යාතය Fම කියලා කියනවා. F1ම කියලා කියනවා. ඒකට හේතුව තමයි ඔයාලට පේනවා මේ සෙට් එකම කුත දෝලණයකට ලක් කළා තියෙන්නේ. මෙයා නිසා මේගොල්ලෝ කුත දෝලණය ලක් කළා තියෙන්නේ. හැබැයි මෙයා ස්වභාවික දෝලණයක යන්නේ. ඉතින් එයාට දෝලණය කළා මං අතහැරලා තින්නේ. එයාගේ පාඩුව එයා දෝලණය වෙනවා. එයා දෝලණය වෙන්නේ එයාගේ ස්වභාවික සංඛ්‍යාතේ නේ. හැබැයි මේගොල්ලෝ දෝලණය වෙන්නේ ඒගොල්ලෝගේ ස්වභාවික සංඛ්‍යාත වලින් නෙමෙයි. එයාලා දෝලණය වෙන්නේ මෙයා නිසා. මෙයා නිසානේ මේ කට්ටිය දෝලණය. මෙයාගේ සංඛ්‍යාතය තමයි මේ කට්ටියට එන්නේ. ඒ ASCII එක්කෙනෙක්ට මාර දෙයක් කරනවා. මෙන්න මෙයාගේ ස්වභාවික සංඛ්‍යාතය. මෙන්න මෙයාගේ ස්වභාවික සංඛ්‍යාතයත් සංඛ්‍යාත ගත්තොත් මේ පැත්ත වැරදිනේ. මෙන්න මෙයාගේ ස්වභාවික සංඛ්‍යාතය. මේ දිග සමාන වීම තුල පේනවනේ. දිග සමාන වීම තුල මෙන්න මෙයාගේ ස්වභාවික සංඛ්‍යාතයයි මෙයාගේ ස්වභාවික සංඛ්‍යාතය සමානයි. මෙයාගේ ස්වභාවික සංඛ්‍යාතනේ මේ කට්ටිය කෘත සංඛ්‍යාතයටපත් වෙන්නේ. ඒතර මේගොල්ල මෙන්න මෙයාව දෝලණය කරන කෘත සංඛ්‍යාතයයි එයාගේ ස්වභාවික සංඛ්‍යාතය සමාන වෙනවා. අන්න ඒ නිසා මෙයා ලොකු ඇහැට පේන විස්තරයකින් දෝලණය වෙන්න ගන්නවා. ඉතින් මේ ප්‍රැක්ටිකල් එක බලන්න ඕන නම් ඔයාලා ඉන්ටර්නෙට් එකේ තියෙනවා. බොයලාට අනිවාර්යෙන් ඇති. පුළුවන් වුණා මම බලලා දාන්නම්. මේක අපිට උනත් කරන්නත් පුළුවන් තත්ත්වයක්. අතරමකත් ආසන්න ලෙස දිග වැඩුණොත් බොහෝ වෙලාවට අම්මා දෙනවා මේ තරම් හොඳට වෙන්නේ නැහැ.
හරියටම දිග සමාන කරගත්තොත් නම් ලස්සනට අනුනාද වෙනවා දකින්න පුළුවන්. ඉතින් මේ දිගෙන් වැඩි ඒවාත් අඩු ඒවාත් අනුනාද වෙන්නේ නැහැ. හරියටම දිග සමාන වීම නිසා ස්වභාවික සංඛ්‍යාතේ කෘත සංඛ්‍යාතේ සමාන වෙලා තමයි අනුනාදයට ලක් වෙන්නේ. ඒ බාඩන අවලම්බ පද්ධතියක් කියන්නේ ඔන්න ඕකට අනුනාදය ආදර්ශනය කරන්නේ. එහෙම නැත්නම් අනුනාදය අපිට බලා ගන්න හදලා තියෙන සාමාන්‍ය පරීක්ෂණයක්. හරිනේ. එහෙනම් ලියන්න මේවා. බාඩන අවලම්බ පද්ධතියක ස්කන්ධය වැඩි වරහන් ඇතුලේ x කියලා කියනවා. ස්කන්ධය වැඩි වරහන් ඇතුලේ x. අවලම්බය දෝලණය කර අතහැරිය විට එහි ස්වභාවික සංඛ්‍යාතයෙන් දෝලණය වන අතර වරහන් ඇතුලේ f1 කියලා. වරහන් ඇතුලේ f1 එහි ස්වභාවික සංඛ්‍යාතයෙන් වරහන් ඇතුලේ f1 දෝලණය වන අතර ක්‍රමානුකූලව ABCD සැහැල්ලු ABCD සැහැල්ලු අවලම්බ දෝලණය වේ. ක්‍රමානුකූලව ABCD සැහැල්ලු අවලම්බ දෝලණය වේ. ඒවා කෘත දෝලණයට ලක් වේ. එම නිසා ඒවාහි සංඛ්‍යාතය පළමු අවලම්බයේ සංඛ්‍යාතයට සමාන වේ. පොඩි ඉඩක් තියලා මේක ඇඳ ගන්න. අර තියපු ඉඩේ ලියා ගන්න මෙහෙම. එහිදී C අවලම්බයේ ස්වභාවික සංඛ්‍යාතය කෘත සංඛ්‍යාතයට සමාන වීම නිසා අනුනාදයට ලක් වී උපරිම විස්තාරයෙන් දෝලණය වේ. ඔය කියන රූප සටහන ඇඳගන්න. හරිද? මම කියපු එක තේරෙනවා කියලා හිතනවා. ඒ තමයි මේ සිලබස් එක. යාන්ත්‍ර විද්‍යාව තුලම ආපු විදිය. ඒ කියන්නේ නිව්ටන් නියම වලට වැඩිය ක්ෂමතාව අමාරු. කාර්යක්ෂමතාවය ටිකේ ශක්තිය. ඊට වැඩිය භ්‍රමණ චලිතය, ඊට වැඩිය තරල ගතිකය මේ දැන් අලුත් පාඩම ඊටත් වැඩිය අමාරුයි. ඒ නිසා කවුරු හරි හිතනවනේ මේ කුඩින් පල්ලෙන් ගහලා ගේමක් නැතුව පාස් වෙන්න පුළුවන් කියලා. ඒ තමයි කරන්න තියෙන ලොකුම මෝඩකම. ඒ නිසා මේක හරියටම අල්ලගත්තොත් එවනම් ආසාව කියන එක තියෙන්න ඕන. ඒ ආසාව හදන හැටි මම කිව්වනේ මේ විෂය කරුණු මතම ආසාව හදන්න. ආසාව හදන විදිහ හැමදාම මම කියලා දීලා තියෙනවා. මොකෝ කරන් තියන්නේ? අර රැට නිදියද්දි නිතරම මතක් කරන්න හෙට. හැබැයි ඉතින් හෙට කරන වැඩේ ගැන ඔළුවේ තියෙන්න ඕන. ඒ කියන්නේ ප්ලෑන් එකක් තියෙන්න ඕන. කාලසටහනක් තියෙන්න ඕන. කාලසටහනක් තියුණාට මදි ප්ලෑන් එකක් තියෙන්න ඕන. කියන්නේ හෙට උදේ පිසිස් නම් පිසිස් වල මොනවද? ඒ තමයි සැලසුම. ඒක දවස් සැලසුම්, මාස සැලසුම්, සති සැලසුම් ඕන විදිහකට තියෙන්න පුළුවන්. දවස ගන්න ඕන රැට සැලසුමක් හදලා දියන්න පුළුවන්. ඒකට සැලසුමේ තියෙනවා හෙට උදේ පිසිස්
අපි තුමු අද කරපු කොටස හෙට බලනවා කියලා හෙට උදේ නැගිටලා. එතකොට ඔයා රැට නිදියන්නේ ඒක බල මං හෙට කොහොම හරි ඒ ටික බලලා තේරුම් ගන්නවා. උදේ හැරිච්ච ගමන් ඔයාලට මතක් කරන් දින්නේ. ඇඳෙන් නැගිටින්න කලින් මම අද දවසේ උදේ තියෙන මේ ටික ඒ ටික කරනවා, දවල්ට තියෙන මේ ටික, රැට තියෙන මේ ටික මං ඒ ටික හරියටම කරනවා. ඔය සිතුවිලි කියන ඔය හිත සිතුවිල්ල උදේ එක බලෙන් ඇති කරන්න උදේට රැට. ඒක තුලම ආසාව එනවා. ඕක අස්සෙන් මතුවෙනවා උදේට ඇහැරෙනකොට රැට නිදිනකොට. රැට නිදිනකොට හිතනවා අම්මෝ හෙටත් මා කර්ම දවසන්නේ පාඩම් කරන්න තියෙනවනේ කියලා. ඒක එන්න දෙන්න බාවොත් තමයි අවුල. ඒ සිතුවිල්ල එනකොට මේ එන එක හොඳ නැහැ කියලා අයින් කළා දාන්න. නෑ නෑ ඔයාට ඕන විදියට නෙමෙයි මම වැඩ කරන්නේ. හෙට හොඳ දවසක්. ඔයා පාඩු ඉන්න හෙට හොඳ දවසක් මම හොඳටම වැඩ කරනවා හෙට. අදත් වැඩ කරා හෙටත් පුළුවන් තරම් කරා. අන්න ඒ විදියට සිතුවිල්ල ඒ එන නරක සිතුවිල්ල පාලනය කරන්නම වෙනවා. එහෙම නැතුව ආට හිතුනොත් උදේ නැගිටිනකොට අපෝ අදත් මල කර්ම දවසක්. දැන් ඉතින් අදපන්කෝ හරකා වගේ කියලා. එතනින් යාට ඉතින් පාඩම් කරන්න බෑ. ඒකෙන්ම තේරෙනවා හිත වෙනස් කරන්න නැතුව කවදාවත් වැඩ කරන්න බෑ. ඒ පළවෙනි එක. සිතුවිලි වෙනස් ට්‍රේනින් කරන එක. ඔය ට්‍රේනින් කරගෙන යන ගමන් ඔන්න මෝඩකමට කියන ටිකක් කළා කියලා අද නම් ටිකක් උදේවරු වැඩ ගියා. දැන් ෆෝන් එකක් ගත්තා නම් හරි කියලා නැත්තම් ටීවී එක පොඩ්ඩක් බලනවා සින්දුවක් අහනවා. ඒ වගේ මෝඩ මොකක් හරි වැඩකට මැදදී යනවා. ඔන්න ඔයාට වැඩ කරගෙන යනවා වැඩ යනවා කියලා හිතන්නකො. ඔයාට හිතන දැන් ටිකක් වැඩ කරනවා වගේ පැයක් දෙකක් වැඩ කරලා දෙයින් දවසට උදේවරු කියන්නකො. දැන් ටිකක් වැඩ කරනවා වගේ දැන් පොඩ්ඩක් ෆෝන් එක ගත්තා හොඳයි කියනවා. අන්න ආයෙ අර කැත සිතුවිලි පරණ වැඩක් නැති ජරා සිතුවිල්ල එනවා. ඔයා පාලනය කරන්න ඕනම සිතුවිල්ල තමයි ඇහිලා තියෙන්නේ. අන්නේ වෙලාවේදී ආයි කියන්නේ නෑ වැඩ කරා තමයි තව කරන්න තියෙන ඒවා මම කොහොම හරි සුපිරියට කරනවා. දැන්ට මම පොඩ්ඩක් අයින් වෙන්නම් වා කියනවා නම් කියලා විනාඩි 10ක් විතර. ඒ කියන්නේ මම තව විනාඩි 10කින් එනවා කියලා ඔලුවට දීලාම ගිහිල්ලා අයින් වෙනවා. අයින් වෙලා ගිහිල්ලා සතුටින් ඒ ඉන්නලා දැන් හරි. දැන් මම අයින් වෙලා ඉන්නේ මම කිසි දෙයක් ඕනේ. දැන් ඔයා කැමති දෙයක් හිතන්න. ඒ වෙලාවේදී වා තේ එකක් බොන්න, අම්මා තාත්තත් එක්ක කතා කරන්න, පරිසරය දිහා බලන්න, දුවන්න, පනින්න අර විනාඩි 10කින් ගැලවෙන්න පුළුවන් ඕනම දෙයක් කරන්න. අවශ්‍යම නම් සින්දුවකට යන්න ඒකත් ඕනේ නැහැ මම නම් කියන්නේ. මොකද සින්දුවකට යන්න ෆෝන් එක අතට ගැනීම තුල ෆෝන් එකෙන් යහින් යහට කෙරවලක් නැතුව පැය 4-5කට යනවා. ඒ නිසා සින්දුවක් අහනවා පොත ගන්න එපා. මොකද ඔයාලා පාලනය කරන්න බෑ. සින්දුවක් අහන්න අතට ගන්න ෆෝන් එකේ මැසේජ් එකක් දැක්කොත් ඒක හරහා ගිහිල්ලා ඉවර වෙන්නේ කෙරවලක් නැතුව. පාලනයක් තියෙන එකෙන් නම් ටිකක් දුර යනකොට තේරෙනවා මේක අවුල් කියලා. එතනින්ම සමහර විට ඒක අවුල් කියලා හිතලා මොකෙද? තව චූට්ටක් බල්ලා යනවා කියලා ඒත් ඒකම läගලා ඉඳලා ආයි කිලෝ ගන්න. පාලනයක් තියෙන එක නම් දැන් අවුල් ආයි චුට්ට නෙමෙයි ආයි මුකුත් නෑ. ඔයා පැත්තකට විසිකලා දාලා එනුන් ඉන්නවා. ඉතින් පාලනයක් නෑ ඔයාලට මන් දන්න විදිය. අනිත් එක තමයි ඕකට ගියාට පස්සේ දැන් ඕක ඔළුවේ තියාගෙන ඉන්නවා සමහරු ඉන්ටෝල් එකේ. ඉන්ටෝල් එකේ ෆෝන් එක ඔබනවා කියන එක නැත්නම් විනාඩි 10 බ්‍රේක් එකක් කරන් මම ටීවී බලනවා. නැත්නම් මම ෆෝන් එක ඔබනවා කියන එක ඔළුවේ තියාගෙන ඉන්නවා. එතකොට වැඩ කරන්නේ මේ වෙලාව වෙනකම්. ඒව නෙවෙයි අපි උදේට නැගිටින්නේ මෙන්න මේටි සීමාව කරනවා කියලා. උදේවරු මේ ටික දවල්ට මේ ටික රැට වෙනවා. ඒකල උදේවරු ටික ඉවර කරනවා කියන දැඩි ස්ථානෙන් තමයි වැඩ කරන්නේ. වැඩ කරන්න හැම වෙලාවකම බලන්නේ මේ ටික ඉවර කරලා තමයි මං. අන්න ඒම අරමුණක ඉන්නකොට වෙලා යනවා තේරෙන්නේ නැහැ. හැබැයි අරමුණ තියෙන්නේ ෆෝන් එක බලන එක නම් අර සේරම කර්මයක් වෙනවා වේදනාවක් විතරයි. මතක තියාගන්න මේකට එන හැම එකටම විභාගේ පාස් වෙන්න බෑ කියලා කියන්නත් බෑ අපිට. හැම එකටම විභාග පාස් වෙන්න පුළුවන් ඇත්තම කිව්වොත්. හැබැයි ඒ හැම එකම උත්සාහ කරන්න ඕනේ එතනට යන්න. ඒ උත්සාහ කිරීම තමයි හැම එකටම ගන්න බෑ. ඇත්ත කතාව හැම එකටම මේ උත්සාහ කිරීම ගන්න බෑ. ඒ හැම එකටම ගන්න බැරි එක ඔයා වෙන්න එපා. ඔයා උත්සාහ කරන්න සිතුවිලි වෙනස් කරන්න. සිතුවිලි වෙනස් කරොත් ඔයා සතුටෙන් මේ ගේම ගහයි. සිතුවිලි වෙනස් නොකරොත් ඔයා දුකෙන් පරාද වෙයි. මතක තියාගන්න ඔය දෙක ඉතාම ලස්සනයි. හරියට ඔය මං කියපු විදිහට සිතුවිලි මතකනේ වෙනස් කරන්න හැටි උදේට රැයට වෙනස් කරන්න. ඒ වගේම මගදී අනවශ්‍ය දෙයකට ෆෝන් එකකට හරි මොනවා හරි අනවශ්‍ය දෙයකට සමහර විට ෆෝන් එක නෙමෙයි වෙන මොනවා හරි අපි තුන් අල්ලපු කේකාගේ ගෙදරට යන්න හිතනවා වෙන්න පුළුවන්. තව මොකෙක් හරි එක කෝල් එකක් ගන්න හිතනවා වෙන්න පුළුවන්. මොනවා හරි අනවශ්‍ය දෙයකට මට තේරෙන්නේ නැහැ එතන පහළ වෙන සිතුවිල්ල වා අඳුර ගන්න.
ඒක ටක් ගාලා එතනම කල්ලා ඔයාගේ අරමුණ පැත්තටම යන්න. එහෙම හරියට සති තුනක් ඔයා කඩාගෙන ගියොත් හරියට සති තුනක් අල්ලන් හිටියොත් අනිවාර්යෙන්ම එතනින් එහාට ඔයාට තේරෙනවා මේ ට්‍රේනින් කොහොමද ට්‍රේනින් මේක කරගෙන යන්නේ කියලා. සති තුනක් ට්‍රේනින් කරන්න එතනින් එහාට ඕක ඒක ජීවිතේ බවටපත් වෙනවා. එතකොට ආසාවෙන් සැලසුම ක්‍රියාත්මක කරනවා ඒක යනවා. එතකොට ආසාව සතුට ඇති වෙනවා. කවදාවත් දුකක් නැහැ මේකේ. සතුට තියෙන්නේ. එන්න දැනගන්න සතුට එනවා. ඒක තුල තව හොයාගෙන යනවා. අනිවාර්යෙන් ජයග්‍රහණයක් තියෙනවා. සතුටයි ජයග්‍රහණය දෙකම තියෙනවා. සිතුවිලි ඔය යන්නම් වාලේ අනේ අද පොඩ්ඩක් ෆෝන් එක උගනවා. අද දවස නැතුණාට ඉතින් හෙට තියෙනවානේ. ඉතින් හෙට දවසේ ෆෝන් එක උගනවා. අද ෆිල්ම් එකක් බලනවා. ෆිල්ම් එකක් බලන්න නැතුව මේ ජීවිතේ වැඩක් නැහැ වගේ. ඒ වගේ මට්ටමකට ඔයගොල්ලෝ හිත හදලා නම් තියෙන්නේ. ඒ කියන්නේ හිත ඔයේ යන්න අරලා සරුංගලේ වගේ. කිසි වෙලාවක දැන් යන්න හදන සරුංගලේ අල්ල ගන්න නැහැ. නවත්ත ගන්න නැහැ ඔය යන්න අරලා. කියන්නේ මොනවා හරි ෆෝන් එක ඔබන්න ඉතුරුත් ඔබනවා. ඔබාගෙන යන එකේ දැන් නවත්තන්න ඉතුරු නැහැ. තව ටිකක් ඔබනවා කියලා ආයෙ ඔබනවා. එහෙම යන්නම් වාලේ යන එකෙට මේක කර්මයක් වෙනවා කොහොමද විභාගේ. ඇයි උට වැඩ යන්නේ කරගන්න බෑ. ඔයාලා කියන්නේ සර් එපා වෙනවා වැඩක් කරෙන්නේ නැහැ. ඒ වෙලා තියෙන්නේ ඒක. ඒකේ අවසාන ප්‍රතිඵලය මොකද්ද? ඔයා අවුරුදු දෙක දුක් විඳලා ෆේල් වෙනවා. අවුරුදු දෙකක් දුක් විඳලා ෆේල් වෙනවා. වන්න දෙපැත්ත කොහොමද කියලා. අරක සතුටෙන් පාස් වෙනවා මේක දුකෙන් ෆේල් වෙනවා. ආසයි බලවයි වගේ. ඒ නිසා මං කියන්නේ හැමදාම කියන්නේ ඔයාලට මේ ගේම ගහන්න පුළුවන්. හැබැයි ඔයාලා වෙනස් වුණා. ඒ නිසා මේක දුකක් කරගෙන කර්මයක් කරගන්නවද? සතුටින් ගොඩ යනවද කියන එක 100%ක්ම ඔයාලා අතේ තියෙනවා. ඒ නිසා ඔයාලගේ දෙවියෝ ඔයාලම තමයි. ඒක හොඳට මතක තියාගන්න. හරිද? ඉතින් ඒ නිසා මම පොඩ්ඩක් ඔයාලගේ තියෙන ප්‍රශ්න චුට්ටක් කතා කරලා ඉතුරු කොටස යනවා.